ඉතින් ඒ නිසා අපි සාමාන්‍යයෙන් අපි සම්ප්‍රදාය විදිහට දින හතකින් තමයි අපි හත් දවසක් ගියා දැනෙදී මේ දානේ පූජා කරලා නැත්නම් අපි පිනක් කරලා පුණ්‍ය අනුමෝදනා කරනවා. ඒ කාරණාවෙදී ඊට පළවෙනි දවසේ නැත්නම් අපි සාමාන්‍යයෙන් සිංහල මිනිස්සු දානයක් දෙන්නට උරින් දවසේ ධර්ම දේශනාවක් පවත් ගන්නවා. ඒ දානය දෙන උරින් දවසේ ධර්ම දේශනාව පවත් ගන්න එකේ යහපත් දෙයක් තියෙනවා. එහෙම දැන් ඒ සම්ප්‍රදාය ඇති වෙලා තියෙන අංශය අරමුණක් උදෙසා. ඒ අරමුණ තමයි අපි හෙට දවසේ දෙන දානය කෙසේ මොන ආකාරයෙන් දිය යුතුද කියන එක නැවතවරක් අපි අවබෝධ කරගන්න නැත්නම් නැවතවරක් ආවර්ජනා කරගන්න අවස්ථාවක් බවට පත් වෙනවා නේ ධර්ම දේශනාවේ පින්කම්. නැත්නම් අපි දානයක දානයක් දෙන විදිහ දන්න දානයක ඒකේ ආනිසංස දන්නවා. දැනගත්තට අපිට ඒක තවදුරටත් තහවුරු කරලා දෙන්න තවදුරටත් සිහි ගන්නලා දෙන්න මෙන්න මේ ධර්ම දේශනාවෙන් පින්කම හේතු වෙනවා. එතකොට ඒ ධර්ම දේශනාව අහලා ඒ අවබෝධයෙන් නැත්නම් ඒ සිහියෙන් ඊළඟ දවසේ කරන වැඩේ ඉතාම සාර්ථක කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා තමයි මේ ධර්ම දේශනාව මේ ආකාරයෙන් පවත්වන්නේ. එතකොට අපි මේ ධර්ම දේශනාවේදී අපි පැහැදිලි කර ගන්න ඕන කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි ඒ මෑණියන්ට මේ දෙන පින අපි අනුමෝදන් කරනවා නම් කොහොමද ඒක අනුමෝදන් කරන්නේ කියන එක දානේ දෙන වෙලාවේදී නැත්නම් මේ ධර්ම දේශනාවේදී මේ ලබා ගන්න පින කොහොමද අනුමෝදන් කරන්නේ කියන එක. ඊළඟ කාරණාව තමයි අපි හෙට දවසේදී දානේ දෙන වෙලාවේදී අපේ හිත කොයි ආකාරයෙන් පවත්වා ගත යුතුද කියන එක. මෙන්න මේ කාරණා ටික නිරවුල් කරගන්නට ඕන අපි මේ ධර්ම දේශනාව ඇතුලේ. ඒ නිසා අපිට ලොකු කාල සීමාවක් නැතුණත් කුංචි කාල සීමාවක් තිබුණත් මේ කාරණාව මගේ ශක්ති ප්‍රමාණයෙන් පැහැදිලි කරනකොට ඔයගොල්ලන්ටත් පුළුවන් ඒ අවශ්‍ය ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් අහලා ඒක නිරාකරණය කරගන්න. මේ ධර්ම දේශනාවකින් බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ මම කියන දේ ඔයගොල්ලෝ අහන් ඉදිරියේ මේ සිද්ධ වෙන්නේ නැහැ. ඒක තේරුම් ගන්න අපේ මිනිස්සු හිතන් ඉන්නවා මේ බණ කියන දැන පිළි කියන දැන නිකන් ආගෙන ගියාම සිද්ධ වෙන්නේ නැහැ කියලා. එහෙම දෙයක් වෙන්නේ මේ ධර්ම දේශනාවක් කියලා කියන්නේ පන්තික පාඩමක් ගන්නවා. ඒ කියන්නේ මේ කියන දේ අහන කෙනාට මොකක් වෙනවද? අවබෝධ වෙන්නේ තේරෙන්නේ යෝනි. ඒක නිරවුල්ව පැහැදිලි වෙලා යන්නේ යෝනි. ඒ නිසා පන්තියේ ශිෂ්‍යෙක් ගුරුවරයෙක්ගෙන් ප්‍රශ්න කරනා වගේ ධර්ම දේශනාව ඇතුළතදී මොකක් කරන්න පුළන්ද? ප්‍රශ්න අහලා Tamanට තේරෙනවා නොතේරෙන දේ ප්‍රශ්න කරලා ඒක නිරාකරණය කරගන්න පුළුවන්. නමුත් අපි දන්න සම්ප්‍රදායේදී අපි ගොඩාක් වෙලාවට කැමති නැහැ බණක් වෙලාවේදී ඒකට කරදර කරන්න නැත්නම් ඒකට ප්‍රශ්නයක් අහන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒක කරන්නේ නැහැ. ඒ නිසා එහෙම උනාට පස්සේ වෙන්නේ මේකේ අවශ්‍ය ප්‍රතිඵල ලැබෙන්නේ නැති වෙලා යනවා. ඊළඟ කාරණාව තමයි බුදුහාමුදුරන්ගේ දේශනාවේ බුදුහාමුදුරු පෙන්නවා සබ්බදානං ධම්මදානං ජිනාති කියලා. මේක හරිය වැදගත් දෙයක්. බුදුහාමුදුරු පෙන්නවා සියලුම දානයන් පරදලා ප්‍රබලම දානය බවට පත් වෙනවා කියලා කියන්නේ ධර්මදානයි. ධර්මයේ දන් දෙන ක්‍රමයේ සියලුම දානයන් පරදලා. ඒ කියන්නේ අපි දැන් ධර්ම එක එක පින්කම් දානවලදී තියෙනනේ නේ අසතුෂ්ස මහ දානය කියලා එකක් ගැන අපිත් අහලා තියෙනනේ නේ. ධාම ඉහළ මට්ටමේ දානය. ඒ දානෙටත් වඩා ඉහළම දානය විදිහට බුදුහාමුදුරු පෙන්නන්නේ ධර්ම දානය තමයි ප්‍රබලම දානය බවට පත් වෙන්නේ. එතකොට ඒකෙම අනිත් පැත්ත ගත්තොතින් ලැබි අපිට මොනවා හරි දෙයක් ලැබෙනවා නම් අපි මේ දෙන එක ගැන ඉස්සර කතා කරේ දානය ගැන. අපිට මොනවා හරි දෙයක් ලැබෙනවා නම් ඒ ලැබෙන දේවල් අතර උතුම්ම ලැබීම බවට පත් වෙන්නේ මොකක් වෙනවද? දැන් දෙන දේවල් අතර උතුම්ම දේ ධර්මය නා. ලැබෙන දේවල් අතර ඒක ධර්මයේ ලැබීම තමයි උතුම්ම දේ බවට පත් වෙන්න ඕන. නමුත් අද වෙද්දී අපිට ඕක ලොකු උතුම් දෙයක් නෙමෙයි. අපිට සල්ලියේ භාගය අපිට වෙන දෙයක් ලැබෙනවා නම් අපි ඒක වටිනවා. නමුත් අපි ධර්මයේ ලැබීම උතුම්කට සලකන්නේ නැහැ නේද? අපිට ඕන තරම් තියෙනවා නේද ධර්මයේ කියන එක. පොත්වල තියෙනවා, ටීවී එකේ තියෙනවා, රේඩියෝ එකේ තියෙනවා. නමුත් මේ ධර්මය අපිට ලැබිලා එහෙම නෙමෙයි. ධර්මය ලැබුණා නම් යම් වෙලාවක යම් මොහොතකදී අපිට මේ ධර්මය කියන එක අහන්න ලැබුණොත් ඇත්තටම ඊට වඩා ලෝකේ වටින දෙයක් නැහැ කියන තැන මම ඔයගොල්ලෝ තේනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ අද තා වෙනකම් මේ ධර්මය අපිට ලැබිලා. ඒ නිසා අපිට ඊට වඩා ලොකු වටින කියන දේවල් අපිට ඉතුරු වෙලා තියෙනවා. ඒ නිසා මෙන්න මේ ධර්මදේශනාවේ ලොකු පින්කමක්. ඔයගොල්ලෝ හිතන්නේපා දානය තමයි හිත දෙන්න තියෙන්නේ ඒක තමයි පින්කම මේක පින්කම නෙමෙයි කියලා. හැබැයි බුදුහාමුදුරුවෝ පෙන්නනවා පින්කම් අතුරු උතුම පින්කම මොකද්ද? ධර්ම ශ්‍රවණය පින්කම. ඒ කියන්නේ අතුරු උතුම දේ ධර්මයේ දාන දේ. ඒ කියන්නේ සබ්බ දානං ධම්ම දානං ජිනාති කියලා අර කියවෙන්නේ. ඒතකොට ඒකට හේතුව තමයි මිනිස්සෙගේ ජීවිතයක් පරිවර්තනය කරන්න, වෙනස් කරන්න, අලුත් දිශාවකට හරවන්න පුළුවන් එකම දේ
ධර්මදේශනා විතරයි. බුදුහාඳුරු 45 අවුරුදු අවුරුදක කාල සීමාවක් තුළ උන්වහන්සේ කරපු ලොකුම දේ මොකද? එකම දේ ධර්මදේශනා කිරීම. එතකොට යම් කෙනෙක් මේ ශාසනයේ සෝතාපන්න වෙලා රහත් වෙලා යම් කිසි ආශිර්වාදයක් ලබා ගත්තද, ඒ හැමෝම මේ ආශිර්වාදේ ලබා ගත්තේ මොනවාද? ධර්මය අහලා. ඇසීම තුළනේ මේ හැමදේම කරගන්නේ. නමුත් අපි හිතාන ඉන්නේ ගොඩක් මොනවා හරි කරනවා තමයි ලොකු වෙනක් ලැබෙන්නේ කියලා. කරහවත් පින් සිද්ධ වෙනවා. හැබැයි මේ ශාසනයේ කතා කරන අග්‍ර ප්‍රතිඵල ලබා ගන්න නික අහන්න වෙනවා, ශ්‍රවණය කරන්න වෙනවා. මොකද අපි මේ යම් අපිට දුක සතුට අපි කැමති දේ අකමැති දේ අපි මොනවා හරි දේවල් ටිකක් අපිට ළඟ තියෙනවා නම් ඒ හැමදේම හැදිලා තියෙන්නේ අපි අපේ මනසේ තියෙන සංකල්ප ටිකක් එක්ක. අපේ ඥාතිකම්, අපේ හිතවත්කම්, මිත්‍රකම්, අපේ ගුණධර්ම කියන දේවල් නේ, හොඳ නරක කියන දේවල් මේ හැදිලා තියෙන්නේ මනසේ තියෙන සංකල්ප ටිකක් එක්ක. මෙන්න මේ මනසේ තියෙන සංකල්ප ටික පිළිබඳව බුදුහාඳුරෝ නිරවුල් කරන පැහැදිලි කරන තැනේදී තමයි අපි යම් වැරදි තැනකින් නිවැරදි තැනකට තියෙන්නේ. ඒ වගේම මේ ලෝකෙ පිළිබඳ යම් අවබෝධයක් ලබා මේ ලෝකය කියන්නේ සංකල්පයක්. මම ඒක පැහැදිලි කරන්න ඉස්සර මේ ලෝකය අපි මේ ඕගොල්ලෝ අපි මේ හදාගෙන තියෙන සමාජීය සංකල්පීය වශයෙන් හදාගත්ත එකක්. ඒක දැන් ඕගොල්ලෝ මම කියවට පිළිගන්නේ ඒක මම දන්නවා. ඒ වගේම දුක සතුට කියන දේවල් උදා ඇති වෙන්නේ සංකල්පයක් නිසා හටගත් දෙයක්. ඒ සංකල්ප නිරවුල් කරනකොට දුක හටගත්ත සිදුවීමම දුක හට නොගෙන තියෙන පුළුවන්. දුක හටගන්න සිදුවීමම ඕනනම් දුක හට නොගෙන තියාගන්න පුළුවන්. ඒ දුක හටගන්නේ අපි හිතන විදිහට. දුක හට නොගන්නේ හිතන විදිහට. අපිට අපි හොඳයි කියලා හිතන දේම අපිට ඕන නරකයි කියලා දකින්න පුළුවන්. නේ? අපි ආස කරන දේම වැඩක් නැහැ කියලා අතහැරලා දාන්න පුළුවන්. ඒ ආස කරන්නේ සංකල්ප වෙන නිසා අතහැරලා දාන්නේ සංකල්ප වෙන නිසා. එතකොට මෙන්න මේ ලෝකය කියන එක හතගෙන තියෙන්නේ සංකල්ප වෙන නිසා. සංකල්ප දෙකේ. ඒ නිසා මේ දහමක් ඇතුලේ මේ තින්කමකට වඩා මේ ධර්ම ශ්‍රවණිය වැදගත් වෙන්නේ මෙන්න මේ ධර්ම ශ්‍රවණිය ඇතුලේදී ධර්ම දේශනාවක් ඇතුලේදී බුදුහාමුදුරු මෙන්න මේ කාරණාව ඉතාම නිරවුල්ව මේ සංකල්පයෙන් ලෝකෙ හටගත්ත විදිය සංකල්පයෙන් නිදහස් වෙනකොට ලෝකෙන් නිදහස් වෙන විදියක් පෙන්වලා දෙනවා. ඕකම තමයි කියන්නේ නිරෝධයක් කියන එක ගැන. දැන් අපි ඒ තරම් ගැඹුරට අද මේ කතා කරන්නේ නැහැ. අපි ඒකේ මූලික දේවල් ටිකක් කතා කරගන්න පුළුවන් අපිට. එතෙන්දී අපි මේ ජීවත් වෙන කාල සීමාවෙන් අපිට දුක සතුට කියන දේවල් හටගන්න මේ අපේ හිතේ තියෙන සංකල්ප හේතු වෙන. පළවෙනි කාරණාව මෙන්න මේක අපි තේරුම් ගන්න ඕන. බුදුහාඳුරු පෙන්ලා තියෙන එකක් සම්මාදිට්ඨි කීපයක් ගැන කතා කරනවා. අපි දැන් අහලා තියෙනනේ මේ ධර්ම මොනවාද? ආර්ය අෂ්ටාංග මාර්ගය කියන එකනේ. සම්මාදිට්ඨි, සම්මා සංකල්ප, සම්මා වාචා උතලින්නේ පටන් ගන්නනේ මේ ශාසනයේ පළවෙනි තැන පියවර වෙන්නේ සම්මාදිට්ඨිය. නිවැරදි අවබෝධය. මෙන්න මේ නිවැරදි අවබෝධය කියලා කිව්වට පස්සේ මේකේ නිවැරදි අවබෝධ ගණනාවක් තියෙනවා. එකක් තමයි පින පව පිළිබඳව නිවැරදි අවබෝධය. සම්මස්සගතා සම්මාදිට්ඨිය කියලා කියනවා. ඊළඟට තියෙනවා මෙන්න මේ සංකල්පයෙන් හටගත්ත ලෝකය. හටගත්ත එක පිළිබඳව දන්න නොවන ඔය මග්ගාන ලෝමික සම්මාදිට්ඨිය කියලා කියන එක අපි ගැඹුරු කාරණාවක් අපි ඒකට යන්නේ නැතුව මෙන්න මූලික වශයෙන් අපි දැනගන්න පින පව හටගන්න ලෝකයක් වෙන පින පව පිළිබඳව දැනගන්න විදියක් තියෙනවා. ඒ වගේම එතනින් එහාට ගියාට පස්සේ පින පවෙන් නිදහස් වෙලා මෙන්න බුදුහාඳුරු කියපු තැනට නැත්නම් මේ ලෝකයෙන් නිදහස් වෙන තැනකට යන්න හට ගන්න ඕන සම්මාදිට්ඨියක් තියෙනවා. අන්න මේ දෙක හටගැනීමදී මේ දෙක අතර ලොකු මේ පරස්පරතාවයක් තියෙනවා. මේ දෙක පිළිවෙලට දන්නේ නැති කෙනා මේක අතර ගැටීමක් එනවා. ඒ තමයි අපි මේ අපේ අම්මා තාත්තා අපේ සහෝදරයෝ ඥාතීන් කියාගෙන අපි හිතවත්කම් සම්බන්ධතා හදාගෙන ඉන්න රාමුවක් තියෙනවා. ඒ මොකද්ද? මේ අපි ජීවත් වෙන ලෝකය. හැබැයි මේ ලෝකේ සත්‍යතාවයම නෙමෙයි. මේ ලෝකේ සත්‍යතාවයම නම් බුදු කෙනෙක් අලුත් දෙයක් සම්මාදිට්ඨිය කියලා කියන්නේ. බුදුහාඳුරෝ බුද්ධත්වයට පත් වෙන පස්සේ කියනවා පොණ්ණණි හඳුරන්න කියන පුබ්බේ අනුසයදේස ධම්මේස චක්කුම් උදපාදි ඥානම් උදපාදි විඥා උදපාදි. පෙර නොඇසූ විරු ඇසක් මට පහළ වුණා. පෙර නොඇසූ නොතිවිච්ච නුමනක් මට පහළ වුණා. පෙර නොතිවිච්ච විද්‍යාවක් පහළ වුණා. මේ මට පෙර නොදෙනිච්ච දෙයක් මම දැක්ක දැන්. පෙර කවදාකවත් අහල නැති වෙච්ච දෙයක් මට ඇහුණා. පෙර කවදාකවත් මට සිහි නොවිච්ච දෙයක් සිහි වෙන්න ගන්නවා. මට දැන් ඒක දැන් පේන්න පටන් ගන්නවා කියලා බුදුහාඳුරු මේ ලෝකය ගැන අලුත් දෙයක් මේ ලෝකේ අපි නොදැනගෙන හිටපු දෙයක් වෙන පැහැදිලි කරනවා.
අනේ ඒක තමයි අපිට හරි වැදගත් වෙන්නේ. හැබැයි ඒක පැහැදිලි කරද්දී මේ ලෝකයේ ඇතුලේ හොඳ නරක කියන දෙයක් තියෙන බවක් අපි තේරුම් ගන්න හොඳ නරක මේක මෙහෙම දෙයක්. සම්මුති ලෝකය කියලා එකක් තියෙනවා. ඒ වගේම පරමාර්ථ ලෝකය කියලා එකක් තියෙනවා. මම මේ වගේ අමාරු වචනනේ මම ඉස්සර පැහැදිලි කරද්දී තේරෙන්නේ පොඩ්ඩක් අවධානයෙන් අහගෙන ඉන්න ඕනේ. සම්මුති ලෝකය කියලා කියන්නේ මේ අපි මේ ජීවත් වෙන සම්මුති ලෝකය. නේ? අපිට දැන් ගමක් තියෙනවා ගමේ මොනවාද අපි ගියක් තියෙන ජීවත් වෙන්නේ ඒ ගෙදර අපි විවාහ වෙනවා ඒක අපේ නෝනේ මහත්තයා කියලා කියන දරුවෝ ඉන්නවා ඒ අම්මා එයා දරුවන්ට අම්මා වෙනවා අපි තාත්තා තාත්තරියල් දරුවෝ වෙනවනේ ඊට පස්සේ ඒ ගමේ හිතවත් කන් ඥාතිකම් හදා ගන්නවා ඊළඟට එකිනෙකාට උදව් කරන්න ඕනේ කියලා සංකල්ප ටිකක් තියෙනවා මේ රට දෙන්නේ මිනිහියක් තියෙනවා පාසල් තියෙනවා ප්‍රෝහල් තියෙනවා මේ මොනවාද මේ සම්මුති ලෝකේ අපි ජීවත් වෙන්න හදාගත්ත දේවල් ටික නේ නීති රීති ටිකක් කියන රටක නීතිරීති රටක ව්‍යවස්ථාවක් තියෙන මේ සම්මුති ලෝකේ ජීවත් වෙන හදාගත්ත දේවල් ටික. හැබැයි පරමාර්ථ ලෝකේ එකක්වත් නෑ. ඔය එකක්වත් නැත්තේ මෙන්න මෙහෙම දෙයක් නිසා. දැන් අපිට පේන්න තියෙන කාරණාවල් ටිකක් තමයි මෙතනින් හරියටම කතා කරන්න හදන්නේ. ඒ තමයි දැන් මේක කියවර එක සැරේට අවබෝධයෙන් තියාගෙන ඉන්න ඕනේ උත්සාහ කරලා බලන්න. මේ අපිට දැන් මේ මොහොත ඔයගොල්ලෝ මාව දිහා බලාගෙන මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරනවා නේද? මේ ධර්මදේශනාව ශ්‍රවණය කරනවා මේ හාමුදුරු මෙතන ඉන්නවා තමන් අපි මෙතන වාඩිලා බණ අහනවා දැන් මේ අපේ ගෙදර ඉඳන් බණ අහන්නේ නැත්නම් මේ හවලා ගෙදර ඉඳන් බණ අහන්නේ කියන එක තමන්ගේ හිතේ තියෙන දැනීමක් මේ. එහෙමද නැද්ද? දැන් ඔයගොල්ලන්ට මාව පේනවා කියන එක මේ මොහොතේ හිතේ තියෙන දැනීමක්. මේක මම කියන දේ ඇහෙනවා කියන එක හිතට දැනෙන දැනීමක්. හිත කියන කාරණාව මෙතෙන්ට සම්බන්ධ වෙන්නේ නැත්නම් මේ කියන දැනීම ගැන හිත ගන්නවා. එතකොට මේ ලෝකය මේක කියන්නේ බුදු දෙයක්. නමුත් අපි මේක චුට්ටක් බලමු. මෙන්න මේ දැනීමක් කියන අවස්ථාවක තමයි අපි හැම වෙලේම හිත පවතින්නේ. හැබැයි දැනීමෙන් දැනගෙන ඉන්න දෙයක් තියෙනවා. දැනීමක් තියෙනවා. දැනීමෙන් දැනගෙන ඉන්න දෙයක් තියෙනවා. ඒ දැනීමෙන් දැනගෙන ඉන්න දේ තමයි මම ඉන්නවා, හාමුදුරුවෝ ඉන්නවා, මේ බණ කියනවා, අපේ අනිත් ගෙදර ඉන්නේ, මේ ගෙදර අනිත් අය ඉන්නවා කියන තොරතුරු ටික මොකද තියෙන්නේ? ඒ දැනීමේ තියෙන එකක් මිසක ඒක දැනීම, ඒ කියන්නේ දැනීමක් තමයි අපිට දැනෙන්නේ. ඒක මෙන්න මෙහෙම උදාහරණයක් කියන්නකො. දැන් අපේ ගෙදර ටීවී එක තියෙනවා. ටීවී එකට ඒ විකාශන මධ්‍යස්ථානයේ ඉඳලා මෙහා දෙන තරංගයක් එන්නේ නේ? ඒ තරංගයෙන් අපේ රූපවාහිනියේ තිරේ මත රූප රාමු ටික, ඒ කියන්නේ වර්ණ හැඩතල ටික සකස් කරලා පේනවා. ඒ හදන වර්ණ හැඩතල ටිකේ අපිට පේනවා මොනවාද? මිනිස්සු ගෙනෙන එක එක දේවල් ගස් කොළන් හොයනවා තියෙනවා කියලා නේ. නමුත් ඒ ඉතින් එන්නේ මොනවාද? එකම තරංගයක් එකම ආලෝක කදම්බ ටිකක් විතරයි ඉතන තියෙන්නේ නේ. ඒ ආලෝක කදම්බ ටිකේ අපිට රූපමයක පේන වගේ නෙමෙයි දැනීමක් කියන එක ඇතුලේ අපිට තියෙන මොනවාද? මේ දැනීමක් කියන එක ඇතුලේ දැනගෙන ඉන්න දෙයක් තියෙනවා. දැනගෙන ඉන්න දේ තමයි මම ඉන්නවා, හාමුදුරුවෝ ඉන්නවා මෙන්න මෙහෙම කියන දේවල් ටික. හැබැයි ඒක දැනගෙන ඉන්න දේ මිසක දැනීම නෙමෙයි. දැනින්නේ අදහසක් හිතේ එනවා. හිතේ තියෙන අදහසක් තමයි මේ තියෙන්නේ. ඔන්න ඕකත් එක්ක මම ගොඩාක් විස්තර කරන්නේ නැහැ. මේක ගැඹුරු කාරණාවක් නිසා. මෙන්න මේකත් එක්ක මේ මරණයකින් මත්තට ඉස්සරහට ගමන් කරන දෙයක් තියෙනවා කියලා අපි හාර දිනවනේ නේ. දැන් අපේ අම්මා නැති වෙලා ඊළඟ වාස්තුවේ මොකක් වෙනවද? අපි දන්න විදිහට ඉපදෙන්න ඕන. මේ ඉපදෙන එක අතර කොච්චර කාලයක් යනවද? දැන් අද එදා අම්මා නැති වෙලා අම්මා නැතුනේ සෙනසුරාදුදේ. සෙනසුරාදුදේ නැති වෙලා දැන් අද වෙනකන් අම්මා ඉන්නවද මේ ඊළඟ ආත්මාවේ ලබන්න? ඉන්නේ එකක් වෙන්නේ නැහැ. මේ හැම අපි එක සිතිවිල්ලකින් පස්සේ තව සිතිවිල්ලක් උපදිනවනේ. ඒ සිතිවිල්ල උපදින වේගය අපිට ගණන් කරන්න බෑ. ගණින්න බැරි වේගින් මේ සිතිවිලි උපදිනවා. අපිට මොකක් හරි කේන්තියක් ඉඳලාට එක සිතිවිල් කේන්ති ගවට පහතින්නේ අපිට ඉඳෙන කේන්තිය පැවතුනා නම් විනාඩි 10ක් එක සිතිවිල්ලක් නෙමෙයි. නේ? ඒ සිතිවිල් ගොඩකින් හැදිච්ච දෙයක්. ඒක හරියට ගත්තින් දැන් මේ ආලෝක මේ බල්බ් එක අපිට පත් වෙලා දිනු දෙනවනේ. නමුත් මේක අපි දන්න දෙයක් තමයි මේ බල්බ් එක නිවෙනවා පත් වෙනවා. ස්වභාවයෙන් තමයි දෙන්නේ. නිවිනිමි දැල්වෙනවා. එතකොට මේ නිවිනිමි දැල්වෙන එකේ වේගය වැඩි නිසා අපිට පේනවා දැල් වෙලාම තියෙනවා වගේ. ඒකක් හරි ස්වභාවය වෙනවා. ඒ වගේ මේ හිතේ තියෙන වේගය වැඩි නිසා අපිට එක දෙයක් බලන්න පත් වෙලා පේනවා මේක තියෙන්නේ. දෙන්නේම කොටස් විශේෂයි හිතේ අයින් උපදවන. අන්නේ වගේ හිත උපදවන වේගෙන් ඒ අම්මගේ අවසාන සිතට පස්සේ ඒ වේගෙම
ඊළඟ සිත උපදවනවා. ස්වාමී අන්තරාභවයේ මෙතනපත් තියෙනවා. ඔය අන්තරාභවයේ කියන වචනේ ළමයි අපි ඔබ ලියාගන්නේ. ලියාගන්නේ කියන්නේ මෙන්න මේකද දෙයක්. ඒක මෙන්න මෙහෙම හිතන්නකෝ. දැන් අපිට උවමනාවක් තියෙනවා. අපේ ඉලක්කයක් තියෙනවා මාතරට යන. මාතරට යන අපේ ඉලක්ක වෙනකොට අපේ ඉල අපි ඉන්නේ කිරමී කියලා හිතමුකෝ. කිරමීදල මාතර තමයි අපේ ඉලක්කේ. අපේ ප්‍රධාන ඉලක්ක නගරේ වෙන්නේ මාතර. අපි දැන් මෙතෙන්ද මුදින්ද දැනනවා මාතර. හැබැයි මේ මාතරට යන අතරමඟදී තව නගර හමුෙන්නේ නැද්ද? හමු වෙනවා. ඒ නගර ටික අපේ ඉලක්ක නගර නෙමෙයි. හැබැයි එහෙම වුණාට අපි ඒ නගරයට ගිහිල්ලා ඒ නගරේ පහු කරන් යන්න ඕනේ නැද්ද? අපි ඒ නගරේ පහු කරන් යනකොට ඒ නගරයක් නෙමෙයි හමු වෙලා තියෙන්නේ. හැබැයි අපි ඒක වචන වලින් කියන්නේ නැහැ. අපි මේ මෙහි මෙහි යනවායි හක්මන යනවායි මේ වලස්මන යනවායි කියලා කියන්නේ. අපි කියන්නේ ඔය යනවායි කියලා. මාතර යනවායි කියලා. ඒකට සාපේක්ෂව අර දේවල් ටික අනු දෙයක් අනු නගර ටිකක් විතර අපි පැත්තකට දානවා. පැත්තකට දැම්මත් අපිට ඒක පහු කරගෙන යන්න වෙනවා. අන්න ඒ වගේ ඔය අන්තරාභවයේ අන්තරාභව කාලයක් නැහැ. හරි සුන්නේද ඒක? අන්තරාභවයක් කියලා කියන්නේ මෙහෙම දැනගන්න. ඔය කියපු දාහනේ බලන්නකො දැන් මොනද? මෙතනින් අපි කිරමින් නික්මෙලා අපි අපිට මෙතනින් අපි පිටත් වෙනයි කියලා 6ට අපි එතෙන්ට යනකොට හඳයි 8යි කියනකොට අපි එතකොට මෙහින් පිටත් වෙච්ච වෙලාවකුත් එතෙන් ලං වෙච්ච වෙලාවකුත් වෙනවා. මෙතනින් 6ට ගිහින් අතේ මාතරට යනකොට 8යි. එතකොට අපිට මේ අතර කාලෙට මොකද වෙන්නේ කියලා නේ ප්‍රශ්නේ තියෙන්නේ. නේද? මෙතනින් सापेक्ष अंतरा අපි යන ඉලක්කයට සාපේක්ෂව එයි අපිට අවසාන ඉලක්කය වෙනුනේ මාතරට යන එකේ අවසාන බලාපොරොත්තු. බලස්තුලේ මාතරේ ඉලක්ක කරගත්තා මේ අතර කාල සීමාව අපේ ඉලක්කයට පරිබාහිරයක් පිටින් අපිට තියෙනවා. හැබැයි ඒකත් අපි මේ මහමගම ගත කරපු කාල සීමාව. ඒ වගේ අපි ඔය අන්තරාභවයක් කියන එක හදාගන්නේ අපි හිතන මිනිස්සෙක් මැරිලා මිනිස්සෙක් වෙන්නවා කියලා. නේ? මනුස්සයෙක් මෙල්ල මනුස්සයෙක් වෙන්න ඕන කියලා හිතුවම අපි දැන් කියනවා ඔන්න දැන් මේ මනුස්සයා ලැබුණාද තව අවුරුදු 10කින් තමයි ආයි මනුෂ්‍යත්වය ලැබලා තියෙන්නේ. අන්න ඒකට අපි මේ මනුෂ්‍යත්වයට සාපේක්ෂව මෙතන ඉඳලා වලස්මුල් කිරමයි වලස්මුල්ලයි කතා කරගෙන කිරමයි මාතරේ කතා. ඒ වගේ මේ මනුෂ්‍යත්වය ඉඳලා අර මනුෂ්‍යත්වයට අපි දරනගෙන මේ අතර කාලේ වක් කරනවා. ඔව් ඒක බැහැර කළ දරන අන්තරභව කාලයක් කියන කතාව ගන්න. මේ සසරට අන්තරභවයක් නේ. මේ ලෝක ජීවීන් මිලියන ට්‍රිලියන කොටෝනියන් ගණක් ඉන්නවා. ඒක ගණනය කරන්න බැරි ජීවීන්. හැබැයි මේ සෑම ජීවියෙක්ම ජීවීන්. සෑම සතෙක්ම වාක් වෙනවාද? ජීවත් වෙනවා. දැන් අපි හිතාගෙන ඉන්න මිනිස්සයා තමයි ජීවත් වෙලා ඉන්නේ කම සත්‍යය කියලා. එක්ක මිනිස්සෙක්ම වෙන්න ඕන කියන දැන තමයි අපේ අපේක්ෂාව නේ. එතෙන්ද සාපේක්ෂ තමයි අපි ඔක්කොම අනින්නේ. මනුස්සයෙක් මැරෙලා මනුස්සයෙක් වෙන දාන දක්වා අතර කාල සීමාවද අපි මනුස්සයෙක් කියලා මැරෙලා මනුස්සයෙක් වෙන උදව් උත්සාහ කරා. ඇයි? අපි දන්න ආත්මභාවය බඩපත් වෙලා තියෙන එක. හැබැයි වෙනත් ආත්මභාව කොච්චර දෙනවද? ඒ ඕනම ආත්මභාවයක් මොකද්ද? තවත් එකක් නෑ. ඒක අන්තරාත්ම කියලා ආත්ම තියෙනවද? දැන් බල්ල වලලු ඉන්නේ නැද්ද මේවා? මැසෝ මේ සත්තු ජීවින් නැද්ද? මේ ජීවීන් අන්තරාභවද? දෙපාරයක්ද? බලයක්. ඒතර මේ අන්තරාභව කාරණාවක් ඉන්නේ අන්නල අතේ සාපේක්ෂව නේද? අටු ආහාර. ඔව්. අපි ලෝකෙ පිළිබඳ අවබෝධය කියන කාරණේ අඩු තැනත් එක්ක අපි ගෙදරින් එළියට බැස්සමින් ගෙදරින් එළියට බැස්ස වෙලාවේ ගෙදරින් ආයේ ගෙදරට එන වෙලාවේ නැනලා බලනු අතර කාල අපලයි මොකද මෙච්චර ලාව මොකද කරේ කියලා. නේ? අපි හිතන්නේ අර මගදු එන වෙලාව බස් වල යන වෙලාව ඒව කොහොමද කරන්නේ අපි සලකන්නේ. අර ඒ වගේ එහෙම දෙයක්ට සාපේක්ෂ ගන්න එපා. මෙතනින් නික්මෙනකොටම තවත් ඊළඟ ආත්මයකට භූමිතල 31ක් වෙනවා. මිනිස්සෙකුට කියන්නේ සත්ත්වයෙකුට උපදින්න පුළුවන් මේ විශ්වය ඇතුලේ ලෝකයේ භූමිතල 31ක් තියෙනවා. ඒ නිසා කියන්නේ 31 භූමියක් තියෙනවා කියලා. මේ 31 භූමියේ ඉන්නේ භූමිය සත්ත්වය 31ක් එම නෙමෙයි. දැන් අපි ඉන්න මනුෂ්‍ය ලෝකය කියන්නේ කොහොමද? මනුෂ්‍ය ලෝකයේ ජීවි කොටස ගන්න අපිට ගණන් කරන්න පුළන්නේ. අපි දැකපු නැති, අපි අහපු නැති,
නේ අපිට අහුවෙච්ච නැති මේ ලෝක විද්‍යාව අපි දැන් මේ අලුත් තාක්ෂණයටවත් අහුවෙච්ච නැති ජීවීන් අනන්ත ප්‍රමාණ ඉන්න හැබැයි ඒ සෑම ජීවියෙක්ම තවත් එක ජීවි ආසන එතකොට අපි කියන්න බෑ මේ මේ පොළවේ ඉන්නේ අපිට පේන ප්‍රමාණය විතරයි කියලා නේ නොපේන කොච්චර ජීවි කොටස ඉන්න බලන්න එතකොට මේ මොන කාරණයකට හරි මොකක් වෙනවද අපි මේකෙන් පස්සේ මේ මොන මොකක් හරි ඔක්කට හරි යනවා ඒක යන්නේ අපේ අවසාන සිටෙල්ලේ ස්වභාවය එක ඒ නිසා ඒකත් එක්ක තව දෙයක් තේරුම් ගන්න දැන් අපි මේ හිතවත් ඥාතිකම් හදාගෙන ඉන්නව නේද මේ හිතවත් ඥාතිකම් හදාගෙන හිටියට මේක අස්සේ තියෙන මේ ඉස්සරහට යන විඤ්ඤාණය නැත්නම් මේ සත්‍යේ කාර්යයන් ඉස්සරහට යන ස්වභාවය කියන්නේ ඒ ස්වභාවය කියන එකත් ඇත්තටම ඥාතිකම් නේ දැන් අපිට අම්මා තාත්තා කෙනෙක් හිටියා දරුවෙක් හැදුවට පස්සේ ඒ දරුවට අපෙන් යන දෙයක් තියෙනවා ලේමස් එකම හරියට අපේ නේ ඒ ටික අපේ ඒ අම්මගේ තාත්තගෙන් දරුවෙකුට කියපු දෙයක් තියෙනවා හැබැයි අම්මගේ තාත්තගේ කිසිම සම්බන්ධයක් නැති දෙයක් එතන තියෙනවා ඒක තමයි මේ ජීවිතය අපේ අපි අපිට මේ දැනෙන විදිය හිතන විදිය මේ දැනෙන විදිය කියන්නේ මේක අර ජීවි ස්වභාවය ඒක මේ අම්මගෙන් තාත්තගෙන් එකක් නෙමෙයි විඤ්ඤාණය නේද ඔව් විඤ්ඤාණය කියන එක අපි දැන් ඒ වචනේ වල තේරෙන්නේ නැහැ ඒක අපිට මේ දැනෙන ස්වභාවයක් තියෙන අපි හිතන ජීවිතේ ස්වභාවයක් තියෙන අන්න ඒක මේ ඥානකම් සම්බන්ධතාවය ඒක දැන් අම්මෙන් තාත්තෙන් දරුවෙක් හදනකොට අපි ඒකට කාටවත් අපි හොයලා ගන්න ඕනේ අපිට හොයලා ඒක තෝරන්න බෑ නේ එදින්ද එන දෙයක් එන විඤ්ඤාණයක් අපි ඒක බාර ගන්න බෑ ඒ නිසා අපිට දොස්තර කෙනෙක් ලව්වා ගිහිල්ලා අපිට මේ හොඳ විඤ්ඤාණයක් ගන්න ඕනේ කියලා ගන්න බෑ නේ ඒ නිසා ඒ විඤ්ඤාණය අපිත් එක්ක ඥාති සම්බන්ධතාවයක් නැහැ එයා මෙතනින් නික්මුණාට පස්සේ දැන් අපිට සමහරලාට මලකෙතරකදී අපි සාමාන්‍ය දන්න දේ තමයි ඔයගොල්ලෝ අපි හැමෝටම සාමාන්‍ය පොදුවේ දැනන දේ තමයි කෙනෙක් නැති වෙලා නැති වුණාට පස්සේ අපිට ලොකු පීඩනයක් දැනෙනවා පීඩනය දැනෙන්නේ ඒක නා නැති වුණයි කියලා නේ ඒක නා මැරුණා කියන දැනින් ආයි කවදාකවත් එන්නේ නැහැ කියන දැනින් අපිට ලොකු පීඩනයක් අඩ ගන්නවා හැබැයි මේ කාරණාව මේක උඩින් උඩේ නම් බැලුවදින් අර කියන්නේ සමහරලාට අර කියනනේ මේ ඇස් බැඳුම් වැඩ කරනකොට පහරි නම් බලන් ඉන්නකොට ගොඩාක් ලොකු දේවල් කරනවා වගේ පේනවා උඩින් බලන් ඉන්නකොට දැන් රූගඩ නටවන එක රූගඩ බලනකොට ඉස්සරහින් නම් බලන් ගියාම මේක නටන පේනවා හැබැයි ඇතුලෙන් උඩින් උඩට ගිහිල්ලා බැලුවොතින් අර නූල් කෑලි ටිකක් නටවන කතාවක් තමයි පේන්නේ එතකොට රූගඩ පේන්නේ නූල් කෑලි ටිකක් අරගෙන හිටන ලදින එකක් විතරයි පේන්නේ ඒ වගේ මේ සිදුවීමේ පිටිපස්සේ තියෙන දේකුත් තියෙනවා ඒ තමයි අපේ අම්මා තාත්තා කියලා අපි හැමෝම කියලා මේ අපි එකට ඉන්නව නේද මේ එකට ඉන්න ඥාතිකම හැදලා තියෙන මේ ශාරීරිකව. ලේ ඥාතිකම් කියන්නේ ශාරීරිකව. නමුත් මේ විඥාණයත් එක්ක ඥාතිකම් හිටවත් ගන්න නෑ. ඒක මෙතෙන්ට ආව මෙතෙන්ට තව වෙනට හරි. යනවා. ඒක මේ ඒ විඥාණයේ ඉලක්කයත් එක්ක දැන් බෝසතාණන් වහන්සේ අපි අහලා තියෙන සාරා සංකල්පච්ච පාරමිතා කියලා කියනවා. ඒතර උන්වහන්සේගේ ඉලක්කයක් තියෙන මොකද්ද? කවදද හරි මම බුද්ධත්වයටපත් වෙනවා කියලා. ඒ බුද්ධත්වයේ ඉලක්ක කරගෙන එක එක මෞක්ෂවල ඉපදුන්නේ නැද්ද? එක එක මෞක්ෂවල මේ ලෝකෙට ආවා. ආව ඒ වැඩේ කරගත්ත ඉතින් ඊළඟ දැනට ගියා. ඒ වැඩේ කරගත්ත ඊළඟ දැනට ගියා. ඒක හරියට අපි යනකොට මේ බස් එකේ උපමාවක් වගේ. දැන් අපි මෙහි ඉඳලා කොළඹට යන බස් එක යනවා කියන්නේ. අපි බස් එක යනකොට ඔයගොල්ලෝ මෙතන ඉන්නගෙන. තව කට්ටියක් කිරමහන් දෙන්න නැගිනවා. තව කට්ටියක් බලස් මුල්ලෙන් නැගිනවා. තව කට්ටියක් හක්මනින් නැගිනවා නේ. තව කට්ටියක් මාදරින් නැගිනවා. දැන් මේ ඔක්කොම එක එක තැන් වල ඉන්නේ නැගින්. දැන් මේ එකම තැනකට යන එකම අරමුණකට දයන්නේ මේ. නේ. විවිධ අවශ්‍යතාවයලු දෙසා විවිධ තැන් අරමුණු කරගෙන එක එක යන එකම බස් එකට නැගිනවා. දැන් මේ එකම බස් එකේ ඉන්නකොට අපි හැමෝම එකම බස් එක නෙවෙයි දින්නේ. එකම බස් එක කියන දැනින් අපි වෙන මොකක්ද කියලා දැන්. ඥාතිකමක් හිතවත්කමක් හැදිලා තියෙනවා. හැබැයි මේ එකම බස් එකේ ඉන්න මිනිස්සු එකම අරමුණක් දිසා නැහැ නේද? එහෙමනේ. ඒතර එක එක තැනින් නැගලා අපි නැගලා ඉන්න වෙලාව ඇතුළේ හිතවත්කමක් තියෙනවා. අපේ බස් එකට හරදරයක් ආවොත් අපේ බස් එක කියන්නේ කියන්නේ ඒ මිනිස්සු අපේ බස් එකට හරදර කරා. ඒ නිසා මොකක් කරනද? අපි ඔක්කොම ඉඳලා ඒකට පිළිවන්. නැත්නම් අපේ බස් එකේ ගුලන් ගියා. අපි ඔක්කොම ඉඳලා මොකක් කරනද? අපේ බස් එක අපි තල්ලු කරනවා. දැන් මේ මොකක් වෙලාද? පාරි බස් එක අපේ බස් එක. බවට පත්තර කොච්චර වෙලා වේද? අර බස් එකේ ඉන්න වෙලාවට. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් උනත් වෙන් කිරමින් නැගලා අපි මාතරට ගියා කියන්නේ කොහොමද? මාතරින් බැස්ස ගමන් ඒක අපේ බස් එකද? ඒක අපේ බස් එක නෙමෙයි අපි මාතරින් බැහැලා වෙන බස් එකකට ගිහිනවා.
ඒ බස් එක නැගගම දැන් අපේ බස් එක වෙන්නේ මොකද්ද? ඒ බස් එක. අපේ ඩ්‍රයිවර් මහත්තයා වෙන්නේ කවුද? ඒ බස් එකේ ඩ්‍රයිවර්. අපේ කොන්දොස්තර මහත්තයා වෙන්නේ කවුද? ඒ බස් එකේ කොන්දොස්තර මහත්තයා. දැන් මොන අපේ කන්ටි කියන්නේ මොකද්ද? මගේ අසල්වාසී වෙන්නේ කවුද? මගේ සීට් එකේ ළඟ ඉන්නේ. ඉතින් ඒ බස් එක මාරුනම ඒක වෙනස් වෙනවනේ. අන්න ඒ වගේ මේකෙදි අපේ මේ මේ සසරෙදි මේක එහෙම හඳුර ඒක හරියම වැදගත් කියන ධර්මයක් මම හිතා ඒක සරලයි ඒකම පෞලිය අය දිවිදයිනේ ඔව් ඒක හේතුනේ අයියා ඒ කියන්නේ අර කියන්නේ මේ එක බඩ වෙලා කඩාගෙන ආවත් ඒ කියන්නේ අර කියන්නේ දැන් ඔය අපේ ඉන්න පැත්තකින් දැන් ඔය වෙන වෙන වෙන්නේ ලෝකෙම පහල වෙලා තියෙනනේ නියුන් දරුවා එකට බද්ධ වෙලා ඔය දැනට ප්‍රසිද්ධම ගෑනම වෙන්නේ නේ ඒ දෙන්න මෙන්න වෙන් කරාද කොහෙද ඒක ඒ දෙන්නගේ එයාලගේ බලාපොරොත්තු වෙනස් හැකියාවල් වෙනස් නේ එහෙම වෙන්නේ මේ එක අම්මා කුසෙන් ලැබිච්ච කොහොම හැදිච්ච දරුවෝ මේ එකටම ගැටලා ඇවිල්ලා දෙන්නේ එක ඔළුවක් කියන්නේ නේ එක ඔළුවයි ශරීරයයි නේ මේ එහෙම වෙලත් මොකක්ද කියලාද එයාලගේ අරමුණු බලාපොරොත්තු හැඟීම් හිතන විදි දෙක එක වෙන්නේ ඒක දැන් අපි කියන එකම ජානවර ඉන්නම් එකම අම්මා කියන මේ වෙන්නේ විදියක් නැහැ කියලා ඇත්තම විදියක් නැත්තේ මේ සත් දෙන්නේ කෙනවර මේ දෙන්නට එන විඤ්ඤාණ දෙක කොහෙන් ආවද අපි දන්නේ දැන් අපි දන්නේ අපි මේ කොහේ ඉඳලා ඇවිල්ලා ඉන්නවද කියලා නේ අපේ අම්මගේ දරුවෝ මන්ද අපේ අපේ අම්මගේ දරුවෝ පස් දෙනෙක් ඉන්න මේ පස් දෙනා කොහෙන් ඉඳලා ආව පස් දෙනෙක්ද කියලා අම්මා දන්නවද අම්මා දන්නේ අම්මා ඉඳගෙන ඉන්නේ මේ අම්මගේ දරුවෝ පස් දෙනෙක් කියලා ඒක හරියටම මේ වගේ අර කපුට මේ මොකද කොහාවේ කූඩුවේ කපුට ගිහිල්ලා පිටර දානනේ කපුට කපුටේ කූඩුවේ කොහා කො පිටර දානනේ ඔව් කපුටගේ කූඩුවේ කොහා ගිහිල්ලා පිටර දානනේ පිටර දැම්මට පස්සේ ඒ පිටර රකින්න කවුද කපුට ආව කපුට ආව පිටර රකින්න පිටර රැකලා ඒ කවුද කියලා රකින්න මගේ පුතයි කියලා මගේ පිටර කියලා දැම්මම රකින්න ඊට පස්සේ පැටව හැදුනට පස්සේ මේ පැටවට කන්න දෙන්නේ නැද්ද කන්න ගෙනත් දෙනවා කන්න ගෙනත් දෙන්නේ කවුරු කියලාද කොහකටව කියලාද නෑ කපුට පැටව මේ මගේ පැටව කියලා දැනින් කන්න දෙනවා කන්න දීලා මේ වර්ධනය කරලා පෝෂණය කරලා පෝෂණය කරලා යම් දවසක මම කෑ ගන්න දවසක් එනවා නේ අර පහතවරු දාසේ කියලා කියන්නේ මේ කෑ ගන්න දවසට එක්කෙනෙක් කාක් කියනකොට අනිත් එක්කෙනා කොහවටවට කාක් කියාගන්න බැරි වෙනකොට තමයි කාක්ක දැනගන්නේ ඒ කාක් අම්ම දැනගන්නේ මේ මගේ පැටව නෙමෙයි කියලා හැබැයි ඒ හඬ නිකුත් වෙන දවස දක්වාම ඒ අම්මා හිතන් හිටියම බකියලා මේ මගේම පැටව කියලා සැකයක් කියලාද සැකයක් කියන කිසිම කාරණාවක් නැතිවද එතන පස්කම්ද තියෙන සමාන බවක් නේද සියල්ලම සමානයි ඒ නිසා කොයි වෙලාවකද හිතෙන්නේ මේ මගේ පැටව නෙමෙයි කියලා ඒ නිසා තමයි අපේ අම්මලා තාත්තලා දරු සම්බන්ධව තීරණ ගන්නේ වරද්ද ගන්න ලොකුම දැන සමහරකට දරුවා අම්මා වගේම මේ ඒ කියන්නේ කපුටු බෑ කපුටා වගේමයි කොහරි එතකොට හිතෙනවා මේ තමන්ගෙම දරුවා කියලා. නමුත් මේ ජීවිතයේ අස්සේ තියෙන අර කපුටයි කොහයි වගේ. මෙතන කපුට කපුට වගේ කපාටද හිටියද මේ අස්සේ ඉන්නේ කොහේ? ඒ වගේ මේ කස්සේ අපි මේ අම්මගේ ශරීරයේ අම්මගේ තාත්තගේ ශරීරයෙන් සම්බන්ධ වෙලා හටගත්ත ඥාන ලක්ෂණ ටිකක් තිබුණට ඒක නිකන් වාහනයක එන්ජින් එක වගේ. නේ? ෆෝන් එකේ තියෙන නැත්නම් අපි පරිගණකයක් වගේ එකක් ගත්තම ඒකේ තියෙන අර මෘදුකාංග කියන්නේ හાર્ඩ්වෙයාර් ටික නැත්නම් දුඩාංග ටික වගේ නේ කැලේවැය ටික වගේ හැබැයි මේක ඇතුළේ දුවන අර මෘදුකාංගය කියලා කියන්නේ ඒ මෘදුකාංගය කියලා කියන එක මේ ඒකට අදාළ එකක් නෙමෙයි ඒක තමයි විඥාණයෙන් පිටින් ආපු එක ඒක අම්ම දෙන එකද මේ විඥාණය කියන එක අම්ම දෙන එක නොවෙනකොට අපි ජීවත් කරවන්නේ අර තමන්ගේ අම්මා අපෙන් දීපු ශරීරයේ ඇතුළේ තියෙන පිටින් ආපු විඥාණයෙන් ජීවත් කරවන්නේ ඉතින් මේක තමයි අපි ජීවත් කරවන්නේ ඒක අපිට ඕන විදිහට හදාගෙන මෙහෙම කරන්නේ. එතකොට සමහරවිට අපේ අම්මා අපිට ඕන විදිහට ජීවත් වෙනවා. එතකොට අපිට දුක හිතෙනවා. අම්මට දරුවෝ අම්මා තාත්තට ඕන විදිහට දරුවෝ ජීවත් වෙනවා. ඊට පස්සේ අම්මා තාත්තට මොකක්ද කරන්නේ? දුක හිතෙනවා. අපේ බලාපොරොත්තු වෙනවා අපේ දරුවෝ අපිට ඕන විදිහටම ඉන්න ඕන මම වගේම වෙන්න ඕන කියලා. මම වගේම වෙයි මම ඕන නම්. නේ? අපේ අම්මා මම වගේම වෙයි මමට ඕන විදිහටම ඉදී. ඒ අපේ අම්මා මම ඕන නම්. අම්මයි මමයි කියන්නේ දෙන්නෙක්ව අපිට තේරෙන්නේ නැති නෝට අපි දරුවෝ සම්බන්ධව සමහරලාට දෙමව්පිය සම්බන්ධව හිතන පතන දේවල් එක්ක ලොකු ගැටීම් හදාගෙන අනවශ්‍ය ප්‍රශ්න හදාගන්න.
මෙන්න මේ ප්‍රශ්නය ඔය ඔය ඒක තමන්ගෙම දරුවෙක් කියලා දැන් තමන්ගෙම වටමින් ගන්න පුළුවන් එකද බැරි එකද මේ හැමදේම නේද දැන් සමහරවල් වලදී ඉන්න පුළුවන් එනෑතේ ළමයි කොහෙද කියන්නේ ඔව් ඒක නෑ මම මේක දෙකක් තියෙනවා එකක් සම්මුති රෝගය දැන් මේ සම්මුති රෝගය ගැන මම මේක පොඩි පොඩක් අඩු කරලා මේ මේ පරමාර්ථය ගැන කියන්න හදලා මේ කියපු ගමන් ලොකු ප්‍රශ්නයක් වෙනවා මම දන්නවා ඒ කියන්නේ සම්මුතිය දේරුම හැට පරමාර්ථය කියන්නේ මට දැන් මේක කාරණා දෙකම නිරව කර වෙලා වෙන නම් මෙතන උග්‍රම ගැටලුවට බලන මොන විශ්ව දෙයක් මේකෙදි ආය ආපතන එන්න ඕන දර්ශක තියෙනවා ඔන්නේ දැන් මගේ ඉලක්කය මට සපුර ගන්න බැරි වෙනවා මට කාලය කියන එක ප්‍රශ්නේ මට බෑ තුන හතර දෙනවා මට දෙපැත්තම පහ බැහැ ගන්න ධනෝය දේශනා කරන්න ගාවද නේ නේ ප්‍රශ්න අනේක හොඳයි ප්‍රශ්න අහන්න මේ නිරව ඒ අනේ පැකිලි මේ කිව්වේ මේ මේකෙදී අර ඔය දැන් ඔබතුමා කියන කතාව මම දන්නවා ඒක මම දැනගෙනම තමයි මේ වැඩේ කරන්නේ දැනගෙනම කියන්නේ දැන් මේක විතරක් ඔළුවට ගත්ත ගමන් මා කියලා නේද ලොකු සමාජ හානියක් වෙන්න පුළුවන් ඒ මේ සම්මුති ලෝකයක ලෝකේ පැවැත්මට තියෙන මම ඒකනේ මුලින් කිව්වේ අපේ නීති ටිකක් ව්‍යවස්ථාවක් හිතවත් ගන්න ඥාතිකන් ටිකක් තියෙන මොකටද ලෝකේ පැවැත්ම සම්මුතියද යථාර්ථය තුල එකක් නැහැ කියලා නේ පටන් ගත්තේ ඒ කියන්නේ මම මේ පෙන්නන දැන ඒක දැන අපි සම්මුතිය තුල ජීවත් වෙන්න ඕන හැබැයි යථාර්ථයෙන් හිතන්න ඕන එන්න මේක බුදුදහම කියන්නේ සම්මුති ලෝකයේ තුල ජීවත් වෙන්න පුරුද්ද වෙන්න ඕන ඔය සම්මුති කියපුවේ දැන ජීවත් වෙන්න මොකද කියව හදා ගන්න ඒ වගේම හිතන එක සම්මුතියෙන් හිතුවොත් මොකක් වෙනවද කවදාකවත් මනසෙන් හදන්නේ නෑ වෙන බෑ ඒ කියන්නේ දුක හදාගෙන ඉඳිනවා දුක තියෙන නිසා වෙනව නෙමෙයි මිනිස්සු දුක හදාගෙන ඉඳිනවා හදාගන්නේ කොහොමද පරමාර්ථ ලෝකයේ සම්මුති වශයෙන් අරගත්ත ගමන් දුක හැදෙන එක නවත්තන්නේ ඒ කියන්නේ දැන් අර කපුරු ඌවේ කොහා මේ කපුරු පැටව කොහා පැටව කියලා කතාවයි එයා හිතනනේ මේ මගේම පැටව වෙන්න ඕන කියන දැනි ඒ මගේම පැටව වෙන්න ඕන කියන දැනේදී ඒ ප්‍රශ්නේ හටගන්නේ කපුරු කොහා කියලා දැනගත්ත ගමන් ඒකත් එක්ක වේදනා ප්‍රශ්න හටගන්නේ නවතිනවා දැන් කාක හිතනවනම් කාක්කගේ පැටව කාක්කක් එකාගේ පැටව කාක්කක් කියන තමයි හොඳ දැන් මේක සම්මුතියෙන් හිතන්න එපා කාක් මගේ පැටව කාක්කක් කියන්න ඕනේ කියලා හිතුවොත් දැන් කොහාගේ පැටව ආපු ගමන් මොකක් වෙනවද ප්‍රශ්නය හටගන්නේ හටගන්න ඒ වගේ අපිට මේ සම්මුතිය දිහේ තියෙන මොකටද කියලා දැනගන්න ඕනේ තේරුම් ගන්න සම්මුතිය දිහේ තියෙන ලෝකයේ පැවැත්ම මේ කිනදා කටයුතු කරණේ වෙයි පැවැත්මද සහ සම්මුතිය දිහේ තියෙන ඒ නිසා බුදුහාමුදුරු සිංහාලෝවාද වගේ සූත්‍රවලදී සම්මුතිය ගැන කියලා දෙනවා හැබැයි පරමාර්ථ ධර්ම කියන්නේ සම්මුතිය ඒ අතේ කතා කරන්නේ කොණ්ණේ හාමුදුරුවෝ එක්ක සම්මුතිය කතා කරේ නේ අඟුලිමාලත් එක්ක අඟුලිමාල හාමුදුරුවෝ එක්ක සම්මුතිය කතා කරේ නේ බාහිර දාරුචීරේ හාමුදුරුවෝ එක්ක සම්මුතිය කතා කරේ නේ ඒත් එක්ක කතා කරේ මොකද මේ ලෝකෙ තියෙන පරමාර්ථය මේ සම්මුතිය ගැන කියලා දෙන්නේ බුදුහාමුදුරුවෝ ඕනේ සම්මුතිය මේ දැන් උගල හාමුදුරුවෝ දන්නේ නැහැ දැන් මේක ඉබයිට් එක මේක මේක පරමාර්ථය ගෙනියනවා නේ ආයෙත් ප්‍රශ්නේ නේ ඉතින් නොදන්න දේ තමයි මෙතන කියලා දෙන්න ඕන. මේක පරමාර්ථ වශයෙන් තියෙන්නේ අන්න ඉගෙන ගන්න විඤ්ඤාණ ටිකකින් අන්නබර මම අද වෙච්ච උදාහරණයක් කියන්නම්කෝ. අද වෙච්ච උදාහරණයක් කියන්නේ මට එක අම්ම කෙනෙක් කතා කරලා කියනවා එයාගේ දුවෙක් හිටියේ එයා 6 වසරේ. මෙයාගේ පොත ඇතුළේ තිබිලා ගෑ පොතේ නමින් ලියපු ලියුමක් තමයි. එයා 6 වසරේ. ශිෂ්‍යත්වයේ බහිදී ඉඳන් රැම අවුරුද්දේ. පිළිවෙල නමින් කුට ලියන ලියුමක්. දැන් මොකද්ද මේකට කරන්නේ කියලා. දැන් අම්ම තරහින් ඉන්නේ දැන් ආපු ගමන් දැන් දරුවට ගහන්න තමයි සැලසුම් කරන් ඉන්නේ. දැන් මොකද්ද මේකට කරන්නේ කියලා දැන් මගෙන් අහන්න. දැන් මොකද කරන්නේ? දැන් මෙහෙමයි. අම්මට ඒ කේන්දර එක සාධාරණද නැද්ද? සාධාරණයි. අම්මගේ දරුවා මේ අපි බලාපොරොත්තු නොවෙච්ච දෙයක් කළා. දැන් මේකට ගැහුවයි කියලා විසඳුමක් බවට පත් වෙනවද? පත් වෙන්නේ. මං කිව්වේ ඒ දරුවත් එක හොඳින් කතා කරලා ඇයි එයා ලියලා දිනේ ඇයි ඔයා මාත් එක්ක කතා කරන්නේ නැත්තේ දැන් ඔයා මාත් එක්ක තරහ වෙලාද මේ ආයුධ ක්ලිපර් මම ගොඩෙන් ඔබ ප්‍රේම සම්බන්ධතාවයක් හිතාගෙන දින ඔයානේ ඔයා දරුවගෙන් අහන්නේ ඇයි ඒ ආලු දැන් ඔයාත් එක්ක කතා කරන්නේ කියලා විස්තර ටික කතා කරලා අහන්න අහලා එයාගේ මේ තොරතුරු ටික දැනගෙන ඔයා එයාට මිත්‍රයෙක් වෙන්න ආ ඔයා එයා තරහ වෙලා නම් අපි ඊට කතා කරමු කියලා අම්මට දරුවෝ එක්ක කරන්නේ මොකද කරන්නේ එයා මොන ගැසල එයා මොකද කරන්නේ මිත්‍රශීලී කරනවා මිසක මේ ප්‍රේම සම්බන්ධතාවය කරනවා කියන එක නෙමෙයි එතකොට ඒ අම්මා බලාපොරොත්තු වෙනවා තමන්ගේ දරුවා මට මම හිතන විදිහට මම හිතන විදිහට හිතයි කියලා. එහෙම හිතනවද? එහෙම හිතන්නේ ඒ දරුවට ඒ දරුවා කියන්නේ මම නෙමෙයි. ඒ දරුවා කියන්නේ ඒ අම්මත් නෙමෙයි.
ඒ දරුවගේ හිතෙන ස්වභාවය තීරණය වෙන්නේ ඒ දරුවගේ මේ විඥානයත් එක්ක. ඉතින් ඒ පරිසරය හදලා දෙන එක වෙනම දෙයක්. අර එකට බද්ධ වෙලා ඉන්න දරුවෝ දෙන්න එක විදිහකට හිතන්නේ. ඒතර ඒ අම්මට ඕන විදිහට හිතන්නේ. परंपरा නැතිවීමක් මේ ලෝකෙ සිද්ධ වෙන්නේ නැහැ. මෙන්න මේක හරිය ලස්සන ධර්මයක්. ඒ තමයි මේ ලෝකෙ දැන් ඔය කිව්ව එක සරල තේරෙන එකක් නෑ. මේ ලෝක කිසිම දෙයක්. මේ ලෝකෙ තියෙන කිසිම දෙයක් නැති වෙන්නේ. අර පුළුවන් නම් නැති වෙන දෙයක් පෙන්වන්න මම නැති වෙන්නේ නැහැ කියලා පෙන්වන්න මෙතන. හැබැයි සම්මුතියෙන් හටගත්ත ප්‍රඥප්ති නැති වෙන ස්වභාවයක් තියෙනවා. ඒක මෙන්න මේ වගේ දෙයක්. දැන් අපි කේතලේ ලිපේතුවාම වතුර පැහිදාලා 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 මොකක්ද කියලා නේද? වතුර ටික නැති වෙලා යනවා වතුර නැති වෙනවා අපිට වතුර නැති වෙච්ච බව පේනවා හැබැයි ඒක මොකක් වෙනවද උමානයක් බඩපත් වෙලා ඒක වෙනත් තැනක තියෙනවා නේ ආයි ඒක දැන් අපි කියන්නේ වතුර දැන් වර්ෂා දවසක වතුර වලක තියෙනවා ඒක ටික වෙලාවක් ගිහින් නැති වෙලා යනවා අවුවැටෙම නැති වෙලා යනවා අපි දැන් වතුර නැති වෙනයි කියලා මේ නැති වෙනවද නැති වෙනවා කියන දෙයක් වෙන්නේ නැහැ අපි දැන් වාහනයක් වදිනකොට ඉන්ධන දහනය වෙනවා දහනය වෙනකොට අපිට දැන් තෙල් ටික මේක අඩු වෙනවා තෙල් ටික අඩු වුණානේ මේක නැති වෙන්නේ තෙල් ටිකේ ශක්තියක් බඩපතර ශක්තිය වෙනස් දෙයක් බඩවල එකක් එකක් තව එකක් බඩපත් වෙනවා මොකක් වෙනවද මෙන්න මේ පරිණාමන ක්‍රියාවලිය අගෙන එකක් තව එකක් බඩපත් වෙමින් ශක්තිය ඉස්සරහට යනවා ඒ ශක්තිය වෙනස් වෙන ස්වභාව ටිකක් තියෙනවා ඒ කියන්නේ කොයි ළමයි ක්ලේ ගුලි වලින් එක එක දේවල් හදන ක්ලේ ගුලියක් මැටි ගුලියක් අරගෙන ඒ මැටි ගුලියෙන් අපිට පූසෙක් හදන්න පුළුවන් ඊට පස්සේ ආයෙ එක ගුලි කරලා ඒකෙන් මීයක් හදන්න පුළුවන් ආයෙ එක ගුලි කරලා ආයෙ වෙනස් හදයි මලක් හදන්න බුණා ආයෙ ගුලි කරලා ගහක් හදන්න බුණා ආයෙ ගුලි කරලා ගයක් හදන්න බුණා නේ මැටි ගුලි වලින් කරන්නේ චුටි අත්කම් කරන්නේ එකම මැටි ගුලියෙන් එක එක නිර්මාණ කරන්න පුළුවන් දැන් අපි මිනිහෙක් හදලා මිනිහා මේ මිනිහෙක් හදලා ගන්න මැටි වලින් අද ඒකයි පොඩි කරලා පූසෙක් හදන්න දැන් අපිට පේන මිනිහ නැතිල පූසෙක් හදගත්තද නේ අපි ඇත්තටම පේන මිනිහෙක් නැති වෙච්ච ජීවිත දෙපු මිනිහ නේද පූසෙක් ඉන්නවා ඇති වෙච්ච බවකුත් පේන නැති වෙච්ච බවකුත් පේන නේ හැබැයි කිසිවක් ඇති වෙලා නැති වෙලා නෑ එතන ඇති වෙච්ච දෙයක් නැත් නැති වෙච්ච දෙයක් නැහැ ක්ලේ ටික මැටි ටික එහෙමම මැටි ටික එහෙම තියෙන හැඩතලේ වෙනස් වෙලා තියෙනවා අපි හැඩතලේට නම් දීලා තියෙනවා අනිත් හැඩතලේට තමයි අපි කියන්නේ මොකක් කියලාද සම්මුති ලෝකය මේ ශරීරයේ අපි මස්ලියට නහර ටිකක් තියෙනවනේ මේ මස්ලියට නහර ටික අපේ වලද අපේ අම්මගේ පෙරද අම්ම පරම්පරාවෙන් අරන් අපේ නේ මේ අපි පාවුඩේ දේවල් ටික ලැබිච්ච දේවල් නේ අපි ගන්නේ මොනවද අපි ගන්නේ බත් බත් අලවයිපු කණා කියන කෙනේ සම්පූර්ණ මේ මහ පොළවේ හැදිච්ච දේවල් මහ පොළවේ හැදෙන්නේ මේ ජලය වායුව මේ උෂ්ණය කියන කාරණාව සතර ධාතු කියන දේවල් බදාගෙන කරගෙන නේ ඒ ටිකම තමයි ආය අර අපි ආහාර දාම කියන එක ඉගෙන ගන්නේ විද්‍යා පාඩමේ දෙන්නේ ආහාර දාමෙදි මොකද වෙන්නේ මොනවාද ඉස්සෙල්ලම මොනවාද ඔව් ශාකයක් දෙන එක කනෝ පළගැටියනේ අර තනකොළ ගහ කනෝ පළගැටිය. මේ පළගැටියව අල්ලගෙන කනෝ ගැරඩිය නේ ගෙම්බ නේ. ගෙම්බ වල්ලන් කනෝ ගැරඩිය. ගැරඩිය වල්ලන් කනෝ උකුස්ස නේ. කොහොමම ගිල උකුස්සායි මැරිලා උකුස්සගේ ශරීරය ඇතුලේ හැදෙනවා. මම අර කියන්නේ අපි දැන් මනුස්සෙක් බලන පස්සේ මෙගට්ස් කියලා චූටි මේ මේ ජීවීන් කොටසන්නේ. ඒ ටික කාලා ඌ ඒක වර්ධනය. ඒ ඒ සත්ත්ව ටික මායම වර්ධනය කරනවා. පොළොට ජීර්ණ වෙලා යනවා. ආයි පොළොව මේ එකම දෙයක් රවුමක යනවා නේ එහෙම නැතුව එකක්වත් වෙන්නේ නැති වෙච්ච බව නැති වෙච්ච බවක් නැති නිසා බුදුහාඳුරු කියනවා ඕගොල්ලෝ අහලා ඇති ඔය අපි මලකවල දි කියන්නේ අනිච්චාවත සංඛාරා උප්පාද වය ධම්මිනෝ ඉපදෙමින් වැය වෙමින් යනවා ඉපදෙමින් නැති වෙමින් යනවා කියන නෙමෙයි කියන්නේ මේ අනිච්චාවත සංඛාරා උප්පාද වය ධම්මිනෝ උපජිත්වා නිරුජ්ජන්ති තේසං උප සමෝසුකෝ බුදුරජාණන් සමෝසුකෝ සුඛයක් බවට පත් වෙනවා නම් පත් වෙන්නේ මේ උපජිත උපදිනක නැති කරොත් විතරයි ලෝභ ස්වභාවේ උපාද වය ධම්මයි ඇති වෙමින් නැති වැය වෙමින් යනවා උපජිත්වා කියලා කියන්නේ මොකද්ද අපිට අර මෙටිකුලි මිනි කියන අදහසක් හට ගන්නවා ඔන්න ඔය අදහසයි අපිට මොකක්ද කියලා යන්නේද නැති වෙනකොට දුකයි දෙන්නේ
පූසා හටගත්ත දැන් පූසා කියන අදහස හටගත්තේ මෙටිවලද ඒක අපේ හිතේ හටගත්ත දෙයක් අන්න ඒ ඒක තමයි අපේ හිතේ උපදි වෙන්නේ මොනවා තමයි ජාති දුක වෙන්නේ මොනවා හිත අදහස අපේ හිතේ ජනිත වෙච්ච ගමන් ඒක ස්ථාර වෙච්ච ගමන් ඒක මේ ලෝකේ තියෙන එකක් කියලා හිතපු ගමන් අපි ඒක නැති වෙනකොට මොකක් හිතනද ඒක මේ ලෝකේ සදාටම නැතිදයි කියන්නේ එහෙම අපිට එහෙම අපේ ඉදේ හටගත්ත රූපේ අදහහටම නැදේලා ගියාට ඒ තිබිච්ච ස්වභාවය දුන කිසිවක් නැති වෙලා නැති වෙලා නේ ඒ නිසා ආර් මේ දර්ශනේ දහම ලෝකේ දන්න කෙනාට මේ සම්බන්ධයෙන් දුක හටගන්නේ එහෙම නැත්නම් රහතන් වහන්සේලාට විනෝද පිරුණා පාරක් දුක හටගන්නේ බෑ නේ බුදුහාමුදුරුවෝ බුදුහාමුදුරුවන්ගේ අම්මා සුළුමාව නැති වෙන වෙලාවට දුක හටගන්නේ බෑ ඒ බුදුහාමුදුරු සංවේදීක ඉන්නේ නැද්ද නේද අපිට වඩා අපි සංවේදී අපේ අම්මට විතරයි බුදුහාමුදුරුවෝ මේ ලෝකේක සංවේදී වෙච්ච කෙනෙක් ने उपदीचंद द्रव्य शक्ति शक्ति द्रव्य पिवर्तने මේ කතාවක නැතිවීමක් සිදු වෙනවා කියන එක බුදුහාමුදුරුවෝ තෝ කරාම කියන කතාවක් පිළිදෙන උපාද වේ නම් වෙන උපදින වැය වෙමින් යනවා කියන එක. උපජිත උපදීම කියන එක අපේ හිතේ හටගන්න දෙයක්. අපේ අම්මා කියන අදහස, අපේ තාත්තා, අපේ දරුවෝ කියන අදහස අපේ උපදියක් විදිහට හටගන්න දෙයක්. ඒක සම්මුති ලෝකේ තියෙන ඕන දෙයක්. ඒ නිසා තමයි මට ගන්න. හැබැයි අපි දුකේ නම් මොකක් එකද? සම්මුති ලෝකේ එනිසා මේ මේ යථාර්ථය අවබෝධ කරගත්ත කෙනාට මේ සිද්ධ වෙන සම්මුතියෙන් ජීවත් වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ සම්මුතිය යම් වෙනසක් සිද්ධ වෙන වෙලාවට ඒ වෙනස දරා ගන්න පුළුවන්. දරා ගන්න පුළුවන් කියන්නේ මේ මහා දතකට පුරුදු කරන ඉවසාගෙන ඉන්න එකද? එහෙම ඉවසාගෙන ඉන්න තරම් ප්‍රශ්නයක් නෑ නේද? ඇයි? කේදලේ තිබිච්ච වතුර ටික උනලා ගියාට පස්සේ මේ පරිසරයටම නැත්තරම එදේ දගියයි වතුර ටික අපරාලි කියලා හිතෙන්න. හිතෙන්නේ නැහැ. එච්ච දේ දන්නවද? නේ? अवसान අපි ලැබෙන එක නිසා තමයි කියන්නේ මනෝ කුම්භංග මාදම්ම මනෝසෙත්‍ර මනෝමය මනසාචේ පසන්නේ නැහැ වාස්තව කරෝදව තතන සුතමන්නේ අපිට කියන මනස පැහැදිලි මනසකින් කරන යහපතක් වෙනවා අපි හදන මනසකින් කරන යහපතක් වෙනවා කියලා එතන දරන්නේ මුල් කාරණා හරි වැඩක මනෝ කුම්භංග මාදම්ම මනස පූර්වාංගමය නෝද මනස පෙරගම කරනවා මනසට අනුව කය සකස් වෙනවා කයට අනුව මනස වෙනවා මනසට අනුව කය සකස් වෙනවා ඒ ඒත් දැන් අපි කියන්නේ මෙන්න මෙහෙම කියනෝනේ අපි අපි කොහොමද ඇලර්ජි දැන් ගොඩක් තියෙනවා අපි හිතන් ඉන්නෝනේ මිනිස්සු උපදින වෙලාව සානුවලිය හොඳලා සිද්ධනේ මේ දැන් අපි වෙලාව ගන්නියන එයා ඉපදිලා තියෙන නරක වෙලාව මේ සමයට අපලයි කියන්නේ අපි හිතන් ඉන්නේ එතන එහෙම දෙයක් නෙවෙයි සිද්ධ වෙන්නේ නරක වෙලාවන් වල උපදින්නේ ඒ වගේ නේද ඒ වෙලාවට ඉපදින නිසා මේ මිනිස්සු නරකක් නෙවෙයි ඒ වෙලාවල් වල උපදින්නේ ඒ ගැටික් ලක්ෂණ දෙහිතරේ ඒ වගේ
මනස විසාශ කය සකස් වෙනවා ඇරෙන්න කයනම මනස සකස් වෙනවා නෙමෙයි අනුභව භංගමදම ඒ නිසා උන චුතිසිත මෙතනින් අවසාන සිත මේ අම්මගේ අවසාන සිත ඊළඟ සිත යනෝනේ ඒ සිතේ ස්වභාවයට අනුව ඊළඟ කය තිරණය වෙනවා හිතේ ස්වභාවයට අනුව ඊළඟ කය තිරණය වෙනවා එතකොට පින් පින් කරන්න යහපත් දේවල් කරන්න කියලා අපි කියන්නේ හැමදාම මෙන්න මේ යහපත් හිතකින් එහා පැත්තට යන්න පුළුවන් චුතිසිත අයහපත් සිතක් යහපත් සිතක් උන එක ශරීරයේ යහපත් ශරීරයක් යහපත් ආත්මභාවයක් ලැබෙන ශරීරයක් වඩපත් අනේ ඒකයි මෙතන වැදගත් දෙය වෙන්නේ අපි පින් කරන්න ඕනේ අපි යහපත් ජීවත් වෙන්න ඕනේ ඒ වගේම අපි කෙනෙකුට පින් අනුමෝදන් කරනවා කියන එක කරන්නේ ඔන්න ඒ තැන් වලින් එක අවස්ථා කීපයකදී විතරක් තවත් කෙනෙක්ගෙන් උදව් ගන්න පුළුවන් තැනක උත්පත්තිය ලැබෙනවා අන්නේ ලැබුණු උත්පත්තියේදී අපිට තවත් කෙනෙක්ගෙන් උදව් ගන්න පුළුවන් හැබැයි ඒක හොඳට තේරුම් ගන්න ඒකේ ගොඩාක් ආත්මවල අනුමේ උදව් ගන්න බැරි දෙයක් සහ බලාපොරොත්තු වෙන දෙයක්. ඒකට උදාහරණයක් ගත්තොත් අපිට දැන් මේ ඉන්නේ චූටි දරුවෝ දැන් වයස කීයක් වෙනවද? මෙයා අවුරුදු 3. දැන් මේ අපි හිතමු මෙයා පෙර ආත්මයක් මෙයාගේ වෙන ඥාති. අම්මලා තාත්තලා මේ ඇතනේ අපි හිතමු අම්මලා තාත්තනේ දරුවෝ ඉන්නවා කියලා. ඒ දරුවන්ට අපි හිතමු මෙයා දැන් නැති වෙලා එහෙට අවුරුදු 3 කියලා. දැන් ඒ අය පින් අනුමෝදන් කරන මේ දරුවා දැන් ඒ අම්ම කෙනෙක් කියලා දැසක් තියනවාද? මේ මේ ලෝක අදහස නැහැ නේ මේ Taman ඉතමගේ අම්ම Taman ලාගේ අපි උදව් බලන්න දැන් කාගේ ඉන්න පෙර භවයේ ඉඳ මේ දැන් ඉන්න අම්ම තාත්තගේ ඉන්න දැන් ඉන්න අම්ම තාත්තගේ ඉන්න මේ පෙර භවයකුත් එක කිසිම සම්බන්ධයක් නැහැ මේ දාලා තියෙනවා පෙර භවයේ විදෙන පින් මේ නම අනුමෝදන් වෙන්නේ නැහැ නේ වෙන්නේ නැත්නම් අපි කිසිම සම්බන්ධයක් නැහැ නේද එක්ක ඒ නිසා මේ සමහර ආත්මවල පෙර භවයකින් කවුරු හරි දෙන පින් ගන්න බෑ ගන්න බැරි වෙන්නේම අපි ඒකත් එක්ක සම්බන්ධ වෙන්න කිසිම උත්සාහයක් හෝ අවශ්‍යතාවයක් පහළ වෙන්නේ ඒ නිසා එක අවස්ථාවක තැන කීපයක් කියනවා පෙර භවයෙන් දෙන පින් ලබා ගන්න පුළුවන් තැන් ටිකක් කියන පෙර භවයෙන් නේ මෙච්ච දැනුවට පස්සේ පින් ගන්න පුළුවන් ආත්මභාව ටිකක් තියෙන ඒදි එයාගේ නිතරම වෙන්නේ මොකද්ද එයා පින් බලාපොරොත්තු වෙන නිසා පින් ලැබෙන දැන් අපිට කියන්න බෑ මේ අම්මා පින් බලාපොරොත්තු වෙමින් ඉන්නේ කියලා සමහරට අම්මා පින් බලාපොරොත්තු වෙන දැනි කිව්වොත් මේ අපිත් එක තියෙන සම්බන්ධය එතනින් දැන් අපි පෙර භවයක සම්බන්ධතාව තියෙනවද අපේ පෙර භවයේ අම්මා තාත්තා අපි අපේ දරුවෝ අපේ ඥාතීන් අපේ පරම්පරාව ගැන අපි හිතනවද හිතන්නේ එතකොට ඒ සම්බන්ධය එතනින් එතනින් ඉවර අපි මේ ඇඬුවට ඒ එයාට මේ ගැන කිසිම අවධානමක් අවබෝධයක් අදහසක් නැහැ ඒ නිසා මේ අපි සම්මුති ලෝකෙ තුල අපේ අම්මා කියන තැනින් අපි සම්මුති ලෝකෙ තුල අපේ අම්මට අපි මොකක් කරනවද ඒ අම්මා කියන චරිතය අපිට කරපු යම්ස මෙහෙවරක් තියෙනවා නේ ඒ මෙහෙවර උදෙසා අපේ මේ වගේ අපේ ගුණය ඒක සම්මුති ලෝකෙ තුල අපේ කම්මස්කර සම්බන්ධය හොඳ නරක දන්න ගතිය ඒ අම්ම වලින් අපේ කළ යුතු යුතුකම් ටික තරන්න ඕන ඒක අපේ වගකීම දරුවෙටදී හැබැයි අපි තේරුම් අරගෙන ඉන්න ඕන මේ අම්මා කියන එක දැන් සෝනගාව වලදාලේ තියෙන තැන අම්ම ඉන්නවා එතන අම්මනේ ඒ ටික අම්ම අරන් ආවෙත් නෑ ඒ ටික මෙහිම ලැබිච්ච දෙයක් නේ අපි සමහර මේ ඔය වැඩසටහන් වලට ගියාට පස්සේ ඒ වැඩසටහන් වලට ඇතුළට යනකොටම අපිට පොතකුයි පෑනෙමි ටී-ෂර්ට් එකකුයි මොකක් හරි දෙනවා එදගන්න. ඒකේ ආයතනෙයි. ඒ ආයතනෙම එඳුමක් දෙනවා. ඒ ආයතනෙම දෙනවා මේ මොනවා හරි පොතක් පතක් ඒක ලියාගන්න කියලා නේ. එතකොට ඒ ටික අපි ගිනිය පෙරද. නෑ ඒ ආයතනෙන් දීප දේවල්. ඒ වැඩසටහන් ඉවර වෙනකම් සමහරව මොකක් කරනවද? ඒ ටික ආයි එයාලා ගන්නවා. අන්න ඒ වගේ අර මේ පරිසරයෙන් ලැබිච්ච දේවල් ටික මේ පරිසරයෙන් දුන්නා වගේ මේ ටික ආයි මොකක් කරනවද? මේ පරිසරේ නයි ගෙවලා යන්න වෙනවා. මේ මේ මහ පොළොවට පස්සේ එන්න. දෙන්න. ඒ නිසා ඒ නයි ගෙවලා යනවා. ඒක අපිට මෙහේ ආරවත් අරන් යන්න වෙන්නේ. කිසි කෙනෙකුට අරන් යන්න බැහැ. අරන් යන්න උත්සාහ කරන්න එපා කියන එක. ඒ මේ ගත්ත ණයක් වගේ අපේ කනමන දේවල් වල කාල පිරෙන එක ප්‍රථම අවශ්‍යතාවය. ඒත් ඒ නයි ටික ආයේ මේ මහ පොළොවට දෙන්නවා. ඒ විනාශ වෙන්නේ. එහෙනම් මේ ඉස්සරහට යන ස්වභාවය මේ විඥානය කියන කරණාව. ඉස්සරහට යනවා. ඒක නවත්තන්න බැහැ. නිරෝධ නිර්වාණ අවබෝධය දක්වයි යන ඒ විඥානේ නැත්නම් ඒක හටගෙන තියෙන්නේම ලෝක දෙයින් නිසා. ඒ කියන්නේ ඉස්සරහට යන සත්‍යෙක ඉස්සරහට යන්නේම හිතක් උපදෙලා ඒ හිත ඉස්සරහට යන්නේම මේ ලෝකෙ සිද්ධ වෙන සිදුවීම තේරෙන්නේ නැති නිසා. තේරිච්ච දවසේ මොකද වෙන්නේ? එතෙන් එහාට යන එක. ඉතුරු වෙන්නේ නිවන් දැක්ක කියලා කියන්නේ. එනිසා අපි බලන්න අපි සමහර වෙලාවට මැරිච්ච කෙනා මැරිච්ච කෙනාවත් ආයෙ නොමග යවනවා. මොකක් කරනවද? අපි මෙහි ඉඳන් ඇඬුවයි අඬනෝනේ.
ආදනික පුතක් ගැන ඔයගොල්ලෝ මටත් එහෙම වැඩේ අපි යම වෙනුන දවසක මටත් ඇදේ හැබැයි එක දෙයක් ඒ යම්ම මම එළුවයි කියලා ඒක නවතින්නවත් නවත්තන්නවා මේ ඊ ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන අපිට කල හැකි දෙයක් කියන්නේ අපි යුතුයකමක් විදිහට උදව්වක් කරන හැරින්න ඒ ක්‍රියාවලිය නවත්තන්න බලන්න බෑ දැන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ දරුවා ඒ පුංචි මට්ටමින් තියාගන්න හුරුදල් මට්ටමින් තියාගන්න බලන්න තමන්ගේම දරුවා තමන්ම නද මේක වෙන කාගේද තමන්ගේ අම්මයි තාත්තගේ අයි කියන්නේ ලියලා පවරලා තියෙනවා උපැන්නලා දෙකින් පවරලා තියෙනවා දැන් මේක පොලිසිය නඩු දාන්න බලන්න පොලිසිය නීති ක්‍රියාවල් ගන්න තමන්ගේම දරුවා තමන්ගේම දෙයි තමන්ගේම ජාන හැබැයි තමන්ට ඕනේ දෙයි පාලනය කරන්න බෑ තමන් තමන් කැමති අර හුරුදල් වයසේ තියෙනවනම් ඉන්නවනම් කියලා නමුත් ඒ මට්ටමේ තියාගන්න තියාගන්න බෑ මොකද මේ සබාදාන ක්‍රියාවලියට මේ යන්නේ මේ අපේ ශරීරේ පවර ලක් වෙලා තියෙන සබාදාන ක්‍රියාවලිය ඒක නවත්තන්න බෑ අපි අපි කනබොන දේවල් වලට යම් හානියක් වෙනවද ඒ හානියම මේකට ඕන උදාහරණයක් අරන් බලන්න දැන් අපි කෑම බත් වෙනවනේ බත් වෙලා උදේ වෙලට හවසට ගන්න දීපම මොකක් වෙනවද නිකන් එළොන් එලා යනවා එහෙනම් ඒ කෑවට පස්සේ ඒ කා ඒ කාම දේවල් වලින් ඇදිච්ච මේ ශරීරය මොකක් වෙනවද එළොන් එලා යන්න ඕන හැබැයි පිළොන්ගේ නැහැනේ පිළොන්ගේ නැත්තේ දැන් අපිට පිළොන්ගේ නැති වෙන තියාගන්න ක්‍රම කීපයක් තියෙනවා මොකද ක්‍රම දෙක එකක් සීත ක්‍රමය දාන්න පුළුවන්. තව එකක් අවන් එකේ දාලා තියාගන්න පුළුවන්. ඒක සාමාන්‍ය මට්ටමට වඩා සීතලකට යන්න ඕනේ. එහෙම සාමාන්‍ය මට්ටමට වඩා උෂ්ණත්වයකට යන්න ඕනේ. ওই දෙකේදීම මොකක් වෙනවද? ওই දෙකේදීම තරක් වෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. දැන් අපි මැරුණට පස්සේ මැරිච්ච මනුස්සය තියාගන්නේ කොහේ දාලාද? සීත ක්‍රමය දාලා. අපි ජීවත් වෙන ඉන්න කාලේ මේ මේක නරක නොවේ තියාගන්නේ කොහොමද? අවන් එකේ දාලා. දැන් අතර එංගලත් සීල බල ප්‍රශ්නේ නැද්ද කියලා. මේ ශරීරේ හැම වෙලෙම රස්නයක් වාදින. මරුවට පස්සේ අපි කියන මොකක් කියලාද? සීතල අරංග සීතල නම් මොකද්ද කියන්නේ? අපි ජොරාක් සීතලෙච්ච එකම අපි කියන්නේ මෙරිදේ කියලානේ. ඒ මොකක්ද කියලාද? උෂ්ණය දේලා කියන්නේ. උෂ්ණය දේච්ච එකම මොකක් කියනවාද? මේක කොහොම වෙන්න පටන් ගන්නවා? ඒ කියන්නේ මේ ආහාර ටිකම තමයි ආයි තවත් දෙයක් විදිහට මෙතන තියෙන්නේ. මේක සීතකරණේ හරි අර උෂ්ණත්වය මේ ශරීරයෙන් අට ගන්න උෂ්ණය හරි නැති වෙච්ච එකම මොකක් කියනවාද? මේක කොහොම තරක් වෙන්න පටන් ගන්නවා? ඒකෙම හොඳට තේරුම් ගන්න පුළුවන් බත් බත් එකක් වෙලා තියෙන පිළුම් වෙන වෙලාවකට වඩා වෙලාව මේක තියාගන්නත් දැන් දැන් අපි මැරුණට පස්සේ මොකද කරන්නේ අර ෆෝමිලින් ගහලානේ තියාගන්න එහෙම නැතුව නිකන් තියාගත්තොත් එම් බම් කරන්නේ නැතුව තියාගත්තොත් මොකද වෙනවද අර මොකද ඒ ආහාර ටික පිළුම් ගැනීම වෙලාවට වෙලා ඒ කාල සීමාවෙන් මොකක් වෙනවද මේකත් පිළුම් ගලා යනවා ඒකේ තේරෙන මේ ශාරීරික කියන්නේ මොකද්ද මේ ආහාර ටික අපි නිසා හටගත්ත දෙයක් මේක පිළුම් වෙන්නේ නැතුව තියාගන්නේ අපි එක පැත්තකින් හොදලා පිරිසුදු කරනවා මේ විනාශ වෙන ටික පුළු වෙන්නේ නැතුව තියාගන්නේ වෙන ශරීරයේ උෂ්ණිත ඒසම් එතනින් පරිබාහිර දෙයක් තමයි විඤ්ඤාණය කියලා විඤ්ඤාණය අයින් වෙච්ච ගමන් උෂ්ණත්වය පවත් ගන්න බැරි වෙලා යනවා මේක කොහේ යනවද නැත්නම් බැ ඉතින් බත් පිළුම් වුණාට පස්සේ අපි කොම්පෝස් කරන්නේ ඉතින් මේකත් වාක් කරන්නේ කොම්පෝස් කරන්නේ ආයෙ වාක් කරනවා ඒකෙන් තව ගස් ආයි මේ ක්‍රියාවලිය ඉස්සරහට යනවා ඒ වගේ මේ විඤ්ඤාණ ක්‍රියාවලිය එහෙන් ඉස්සරහට යනවා භෞතික ශරීරයේ ක්‍රියාවලිය එක පැත්තකින් යන මේක පැති දෙකකින් යන දෙකක්. එතකොට මේ ක්‍රියාවලිය දෙකම අපිට මොකක් කරන්න බැරිද? නවත්තන්න බෑ. අපිට නිවන් දකින්න මේ ධර්ම අවබෝධය කරගන්න නම් මේ විඤ්ඤාණ ක්‍රියාවලිය නවත්තන්න පුළුවන්. හැබැයි භෞතික ක්‍රියාවලිය කාටවත් නවත්තන්න බුදු කෙනෙකුටවත් මේක නවත්තන්න බෑ. විඤ්ඤාණ ක්‍රියාවලිය වැරදි අවබෝධය නිසා හටගත්ත විඤ්ඤාණය නිරව කරගන්න පුළුවන් සම්මාදිටිය. හැබැයි මේ ශරීරයක් හටගන්න වයසට යන එක ලැබෙන්නේ නැහැ. හටගත්ත ශරීරය වයසට යන එක ලැබෙන්නේ නැහැ. කිසි කෙනෙකුට නවත්තන්න බෑ. ඒක මේ සබදාහමේ න්‍යායයක්. ඒ නිසා කියනවා බුදුහාමුදුරු බුදුර ඉපදුන නැතත් මේ සබදාහම මේ ආකාරයෙන්ම පැවතුනවා. ඒ නිසා අපිට ඇත්තටම තේරුම් ගන්න තියෙන අපි දැන් අද වෙලා තියෙන මොකද? අද අපි සදාකාල ජීවත් වෙන මිනිස්සු බඩපත් වෙලා නේ? අපි එක එක අරමුණු ඔළුවේ හදාගෙන අපි අර වෙනකොට මෙච්චර කර ගන්නවා මේ මගේ මෙහෙමයි කියලා අපි මිනිස්සු දැන් අද මොනවද වෙලා තියෙන්නේ? තන්නේ කර ආත්මార్థකාමී අදහසින් අපි හා අවිවේක ජීවිතවලට යොමු වෙලා තියෙනවා. ඒකේ අවසාන ප්‍රතිඵලය වෙන්නේ මොකද්ද? අපි මෙලොව ජීවත් වෙලන්නේ පරලොව සාර්ථක කරගන්න. මෙලොව සතුටින් ජීවත් වෙලත් නේ. පරලොව ජීවිත සාර්ථක කරගන්න. බැරි වෙන නෑ. ඇයි මේ ජීවිතේම අවිවේකයි. ඇයි ඒ? දැන් මේ මේක ස්ථාවර ලෝකේ හැමදාම පවතින ජීවිතයක් මට ලැබිලා තියෙන්නේ. අන්න ඒ මට්ටමින් අපි දැන් සදාකාල ජීවත් වෙන තමයි උත්සාහය. අවුරුද්දක් 60 70 මරණය කියලා අපි හිතුවට ඇත්තටම අපේ හිතේ එහෙම විශ්වාසයක් අපි කියනවා තමයි. නමුත් අපි හිතන්නේ අපිට බොහෝ කල් ජීවත් වෙන්න
අවසාන අවුරුදු 80ක් ඉච්ච මනුස්සයෙක් තත් හිතේ මොකද තව දවසක් හරි ජීවත් වෙනවා කියන දැන මේක ජීවත් වෙන්නේ නැහැ කියලා නෑ කියලා අර මැරෙනවා මැරෙනවා කියන හිත හිතින් කියන්නේ අපි තීරු ගන්න ඕන මේ සබාධානික ක්‍රියාවලිය අපිට නවත්තන්න බැහැ නේ අර ගංගාවක් ගලාගෙන යනකොට ඒක උරුප්පාරු කරින්න පුළන්නේ ගලාගෙන යන එක අපි හදපේගද නේ ගලාගෙන යන එක සබාධාම අපිට ඒක යවන්න උරුවක් අරගෙන ඕකෙන් ඕන එක එක දේවල් මේ අරන් යන්න පුළුවන් ඒ වගේ මේ සබාධානික ගලාගෙන යනකොට අපිට ඕන පුළුවන් මේක ඇතුළත් එක එක දේවල් කරගන්න යහපත් දේවල් කරගන්න ඉතින් මේක අපි අයහපත් දේවල් කරගන්න බැරිද පුළුවන් ඒ ගඟේ අරන් යන හොරබඩ අරන් යන පුළුවන් නේ දානියක් දෙන්න මිනිස්සු දව කරන්න බඩු අරන් යන පුළුවන් ඉතින් ගඟ දෙකටම එකගයි නේ ගඟේ හොරබඩ අරන් යන්නත් පුළුවන් මිනිස්සුන්ට හානි කර වෙන ආයුධ අරන් යන්නත් පුළුවන් ඒ වගේ මිනිස්සුන්ට යහපතක් වෙන බෙහෙත් දෙයක් අරන් යන්න පුළුවන් නේද ඔරුවට එතන මොකක් අරන් ගියත් සබාධාම එක විදිහට මේක අරන් යනවා නමුත් මේක සම්පතම ලබාගෙන ප්‍රතිපල වෙනස් ඉගෙන ගන්න සමාන නෑ එතන මේ ලෝකයක් කියන එක තේරුම් ගන්න සබඳාමයේ කියලා තේරුම් ගන්නවා. ඒ වගේම අපි මේ එකතු වෙලා ඉන්නේ ඇයි මොන කාල සීමාවක දිනක තේරුම් ගන්නවා. ඒ නිසා මේක අඳන්න දෙඩන්න තරම් දේවල්. ලෝකේ තේරෙන්නේ නැති කෙනෙකුට මේක අඳන්න ගොඩාක් දේවල් තියෙනවා. නේද? ඇති වෙලා නැති වෙලා යන දේවල් පේනවා. උපදිලා වැය වෙලා යන දේවල් නෙමෙයි අපිට පේනව නේද? ඇති වෙලා يعني උපදිලා මැරෙන දේවල් තමයි අපිට පේන්නේ. ඉපදෙන දේවල් උත් වෙනවා මැරෙන දේවල් උත් වෙනවා. හැබැයි මේක අස්සේ ඉපදෙන දේවල්වත් මැරෙන දේවල්වත්. දැන් මැරෙනවා කියන කෙනෙක් නැත්තරම නැති වෙලා යනවා. ඒ කියන්නේ වතුර උණුනාට පස්සේ වතුර මැරුණා නම් මොකක් වෙනවද? ඒ වතුර ටික නැත්තරම නැති වෙලා යනවා. ඇත්තටම මේ වතුර ටික නැත්තරම නැති වෙලා යද්දී වතුර ෂේ වෙලා වෙන දෙයක් බවට පත් වෙනවා. වතුර ටික වැය වෙලා ඒක වෙන ගණී භවණේ කියන්නේ අපි කියන්නේ කිමිස්ට්‍රි මැරෙන වායුව බවට පත් වෙනවා. එතකොට නැති වුණාද බැහැ වෙලා කියන්නේ පරිණාමණය වීමක් වෙන්නේ බැහැ වීමක් වෙන්නේ මොන බැහැ වීම කියන එක අවබෝධයෙන් ගන්න ඕන දෙයක් හැබැයි පොඩි දරුවෙකුට බැලුවොත් පේන්නේ වතුර ටික නැති වුණා කියලා නම් අවබෝධය තියෙන කෙනාට දෙනවා නැති වුණේ නැහැ ඒක බැහැ වෙලා වෙනත් දෙයක් බස් ගන්නා මේ වෙලා තියෙනවා කියන්නේ ඔන්න ඕකේ ලෝකේ කියන්නේ ඉතින් ඔන්න ඔය තැනින් අපි හිතනවා නම් ඒ කියන්නේ ඔන්න නිවැරදි තැන මෙන්න මේ අවබෝධය කියන කාරණාව දන්නවා නම් අපිට අඩන්න දොඩන්න දේවල් ඉතුරු වෙන්නේ අපි පීඩාවන් හටගන්න හේතු නැහැ. නමුත් අපි පීඩාවන් හටගන්න හේතු හදාගෙන තියෙන මේ ලෝකේ තියෙන දාස් අපි ඉතින් හදාගන්නවා. සංකප්ප රාගව පුරිසස්ස කාමෝ. උදාහරණයක් මේ මිනිස් මනුෂ්‍යර කාමයේ රාගය කියන්නේ මොනවාද? සංකල්ප ටික. අපි දුක් වෙන්නේ සතුට වෙන්න මොනවයින්ද? අපි දුක් වෙන්නේ සංකල්ප වලින් සතුට වෙන්න මොනවයින්ද? සතුට වෙන්නේ සංකල්ප. ප්‍රශ්නේ මේක. අපි දැන් දුක් වෙන්නේ විතරයි සංකල්ප වලින් කියලා නේ. අපි සතුට වෙන්නේ දුක් වෙන දෙකෙම අපේ ඔය හදාගත්ත සංකල්ප ටික සංකල්ප තමයි සරලව සිටිවිලි ඔව් සිටිවිලි වලින් හදාගන්න දේවල් සිද්ධ වෙන දේ නෙමෙයි සිද්ධ වෙන දේ ඇසේ හදාගන්න දේ දැන් අර මැටි ගුලියෙන් ඌසමීය හදනකොට අපි මීයක් හදාගන්නවා ක්‍රියාකාරකම් ඔව් ක්‍රියාකාරකමෙන් හදාගන්න අදහස ක්‍රියාකාරකම තමයි ක්‍රියාවලිය ඒක එක එක සත්තු හදනවා අදමර අපි මේ සතේ ඉපදුනා කියන දැන ස්ථාරමේ ඉපදුනා කියන දැන ගත්ත ගම අපිට ඉපදිච්ච සතේ කියන ඒ සතා නැති වෙච්ච ගම මැරිච්ච සතෙකුත් තියෙනවා නමුත් අපිට තේරෙනවා මේ එකම දෙයකින් මේ එක එක පරිවර්තනයක් හැඩතල වලට අපි මේ නම් දීලා තියෙන කියලා උත්පාද වයස භාවයක් විතරයි පේන්නේ ඇති වෙලා නැති වෙමින් වැය වෙමින් යන ඒක පරිණාමණයක් වගේ පේන්නේ මේ දහමට ගොඩාක් දුරින් මම මේ කතා කරන්නේ ඒක ගැඹුරු දහම කතා කරන්නේ අපිට මේක තේරෙන්නේ නැහැ සම් පොඩි වෙලාවකින් තේරුම් ගන්න බැරි නිසා එතකොට තේරුම් ගන්න ඔන්න ඔය ක්‍රියාවලියේ මේ දෙකක් අතර අර අපි කියන්නේ බස් එකකින් ඊළඟ බස් එකට මාරු වෙන වෙලාවේ තමයි මොකක් කරගන්න පුළන්ද දැන් අපි තුන් බස් දැන් ඔය ටවුන් එකට ගියාට පස්සේ බස් කොන්දොස්තර මහතුරු මේ බස් එකෙන් එළියට බැහැලා කතා කරනනේ මාතර ගාලා අපේ බස් එක වෙන්නේ කියලා අර බස් එක නගගෙන මේක මගියේ ඒ වාහනයට ගන්න අවස්ථාවක් ලැබෙන්නේ මොන වෙලාවෙද? එක බස් එකකින් බැහැලා අනිත් බස් එකට මාරු වෙන වෙලාවෙ විතරයි. නැගුව බස් එකේ කියන මාරු කරන්න බෑ. ඒ වගේ මෙන්න මේ අපේ ජීවිත වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ආත්මවාය වෙනස් කරගන්න පුළුවන් අවස්ථාවක් තමයි මොකද්ද? මේ එකකින් එකට මාරු වෙන මොහොත. ඒ මොහොත තමයි නේ? ඔව් මෙතන චුති උප්පත්ති. චුති උප්පත්ති වෙලාවේ තමයි චුතිය තනු උප්පත්ති වෙනස. දැන් අපේ මනුෂ්‍ය වෙන්නේ නේ. අපි කොච්චර ගුණේ වැඩුවත් දැන් අපේ මනුෂ්‍ය ශරීරෙම තමයි අපි තියෙන්නේ. හැබැයි අපි හොඳට
පින්දම් කරලා අපි මැරෙන මොහොතේදී මොකක් කරන්න පුළුවන්ද? මේ මනුෂ්‍ය ශරීරය අතහැරලා දිව්‍ය ශරීරයකට යන්න පුළුවන්. හැබැයි මේ මනුෂ්‍ය ආත්මය ඉන්න අතරේ මොකක් කරන්න බැරිද? කොච්චර කරලා දිව්‍ය ශරීරයකට යන්න බැහැ. දිව්‍යම දිව්‍යත් දිව්‍ය ලෝකික මානසික මට්ටම් පාත් කරන්න පුළුවන්. හැබැයි ශරීරය වෙනස් වෙන්නේ. ශරීරය වෙනස් කිරීම කරගන්න මොන අවස්ථාවක් මොන අවස්ථාවේ විතරයි දවස්තර ලැබෙන්නේ? අර එතනින් මෙතෙන්ට මාරු වෙන වෙලාවේ විතරයි අවස්ථාවක් ලැබෙන්නේ. ඒ වගේම අපි මේකට බාහිර කෙනකින් උදව්වක් ගන්න ඕන නම් ගන්න පුළුවන්කම ලැබෙන්නේ. අන්න මේ ආත්ම භාවල් ගණනාවක තියෙන එහෙම ඒ කියන්නේ අන්තරාභවික අවස්ථාවක් ඔන්න ඒක වගේ අන්තරාභවික කියන්නේ අපිට තවත් කෙනෙක් උදව් ගන්න පුළුවන් අවස්ථාවක්. අන්න ඒ අවස්ථාවේ විතර තවත් කෙනෙක් දෙන උදව් ගන්න පුළුවන්. අනිත් හැම අවස්ථාවකදීම තමාගේ शरीर किसीम के वचन मरण किसीम वचना आप बलो දීර්ඝ කාලයක් අම්මා අසනීපෙන් ඉඳ නිසා අම්මට අවසාන සිතේ හොඳ නැති වෙන්න ඉඩ තියෙනවද කියලා. ඒකම අපිට කියන්න බෑ. කියන්න බැරි අවසාන මොහොතේ සිහිර නැගෙන්නේ මොකද්ද කියලා. හවම හවදාකල් අපිට දැන් සැලසුම් කරන්න බෑ. සැලසුම් කරන්න බැරි මේ මොහොත අපි හිතනට ගොඩාක් වෙනස්. මේ මොහොතේ එන සිතිවිල්ල නවත්තන්න බෑ කාටවත්. ඒ ආව සිතිවිල්ල. දැන් අපිට සමාජලට සිතිවිල්ලෙන් කේන්ති යන එක අපිට ඌමනාව තිබුණා පාලනය කරගෙන බැරි මොතක් එන්නේ. අන්න ඒ වගේ අතිශයම පාලනය කර නොහැකි සිතිවිලි ධාරාවක් ඒ මොතේ ඉන්නේ. ඒක ඔයගොල්ලන්ට හොඳට තේරුම් ගන්න පුළුවන් මෙන්න මෙහෙම ඕනේ. මේ ජීවිතේ යත්‍රණ ඉන්න ඕන නම් මෙන්න මේ වගේ තැන් බලන්න. ඔයගොල්ලෝ ෆයර් ඉස්සලා වැටෙනවා කියන වෙලාවෙදී හදිස්සි අනුදුරක් යන වෙන්න හදන වෙලාවෙදී ඒ එන සිතිවිල්ල නවත්තන්න පුළුවන් දෙකට ඒක. එන සිතිවිල්ල නවත්තන්න. නේ? ඒ වගේ මේ මරණසන මොහොතේ එන සිතිවිල්ල නවත්තන්න බැහැ. ඒක බොහෝ සෙයින් හුරු කරපු සිටිවිල්ල එන්න දෙන ඉඩකට වැඩි බොහෝ සෙයින් හුරු කරපු සිටිවිල්ල ඒක මම අරගෙන සමහර මිනිස්සු දන් දෙනවා මේ අවුරුද්දේ සැරයක් ඉදන් පන්දර විතර දානයක් දෙන පින්කම් කරගන්න ආයෙ ඊට පස්සේ කවදාකවත් මිනිස්සුන්ට නතර කොට දක්වන්න දෙන්නේ ඒ දෙන දානේ මහාලු කොට දෙනවා එච්චරයි නේද අවුරුද්දේ සැරය දැන් උතුර අපි හිතන්නේ මම අවුරුද්දේ සැරේ ගාන ඔච්චර දන් දීලා ඉන්න කියලා නේ निरंतर සිතේ වෙන දේ කරලා වැඩි. ඒ නිසා දැන් ඊ අම්මගේ තිබිච්ච නිරන්තරයෙන්ම හුරු වෙලා තියෙන ක්‍රමවේදයක් මොකක් හරි දෙන්න තේන්නේ. ඒක අපි දන්නේ නැහැ. ඒක තියෙනවා. හුරු කරලා දෙන. ඒක ඉන්නේ තියෙන කොහොමද? ඔව් එහෙම හුරු වෙලා තිබුණා නම් ගොඩාක් වෙලාවට අපිට නරක නැති උත්පත්ති ලැබුවා. එහෙම උත්පත්ති ලැබුවොත් නොලැබීම කියන කාරණාව සිද්ධ වෙන්නේ. ඒක අත්දැකීමෙන් දන්නවා කියලා කියන්නේ සමහර දේවල් එහෙම කියන්න බලා අත්දැකීමෙන් ඇතර. समहार मिनीसु कवदाकू मरण मतलब मरण मतलब
आहार पानी खाव दिन निराने එවගේම අපි අර අධික ලෝභකම් අධික තෘෂ්ණාවල් මේ ඇලීම් බැඳීම් තියාගෙන ඉපා කිරි කියන්නේ ඇයි? තියාගෙන ඉපා කිරි කියන්නේ ඒවත් එක්ක අපිට මේව අතාරින්න බැරි කමක් කියනවා. ඔබ මේ මම පුංචි දාන්නේ කියන්නේ මට අද උදේ මේ ඔබ මට අහන්න ලැබුණේ ධර්මාව මේ පාස රෙමිනිෂියාගේ හදේම. එයාගේ සීයා නැති වෙනකොට ඒ සීයා ගාල් තිබුණ ආයුධ වගේ. ඒ ආයුධ ටිකේ රෙදි වගේ කොයි පරණ රෙදි කොයි පෙට්ටගම ඉඳලා හරියට පරිස්සම් කරලා කාටවත් අල්ලන්න දෙන්නේ නැහැ. दुष्कृत ऐसा ये अम्मा के चरित चरित आरंभ बारे में बोलने देने से मामा अधेगी मशीन दायने देने सा ये बहुत में सांसी के चरित एक बहुत में इंटर दीरा सा तो बैठे हिम्मत मारते मारते बोलना आप इतने मु आवश्यक से तेरे नरक के ला बिना आत्म भाव या मनुष्य आत्म भाव या पुरुष आत्म भाव या नरक बोल लाभन आत्म भाव इतना मना नहीं होते एक तो ना यह ना मारते मारते आना बोला मनुष्य आत्म भाव का कुछ ये तो नहीं रात यह सत्य ले आना बोला ऐसे में खुद कर दिया ना ऐसा आप इतना අපිට කියන්න බෑ කොහේ ඉපදිලාද කියලා. අවසාන සිතේගෙන කොහොමද කියන්න බෑ. කියන්න බැරි. ඕගොල්ලන්ට ඕගොල්ලෝ අම්මා ඒ අම්මගේ දරුවෝ. ඒ අම්මට ළඟින්ම හිටපයි ඕගොල්ලෝ. නමුත් ඕගොල්ලන්ට මොකක් කරන්න බැරි. ඔය සිතේගෙන නිගමනය කරන්න බෑ. නිගමනය කරන්න බැරි. අම්මා හිතන විදිහ ඕගොල්ලන්ට තේරෙන්නේ අපිට තේරෙන්නේ නැහැ. දැන් මම හිතන විදිහ ඕගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඕගොල්ලෝ හිතන විදිහ මට තේරෙන්නේ නැහැ. හැබැයි අපි හිතන්නේ අපේ දරුවෝ හිතන විදිහ මම දන්නවා කියලා. එහෙම දැනගත්තද? එහෙම දැනනනම් අපේ අපේ හිතන විදිහට මම දරුවෝ වැඩ කරන්නේ වෙන්නේ. එහෙනම් දරුවෝ වැරද්දක් කරන්නේ ඉතල අපිට හිතෙන්නේ බයි. එහෙම වෙන්නේ නැහැ නේ. දරුවෝ වැරද්ද කළා දැනගත්තට පස්සේනේ අපිට හිතෙන්නේ මේක හිතමු විදිහට මම හිතුවේ නැහැ කවදාක කොහොම කරයි කියලා. එහෙනම් ඒකෙම තේරුම් ගන්න අපිට හිතන ස්වභාවය කාටවත් කියන්න බෑ. ඒ නිසා අම්මාගේ සිතේල ගැන කියන්න බෑ. කොහොම නම් අපිට අර එක අවස්ථාවකදී විතරයි මේ පින අනුමෝදන් කරන්න පුළුවන් අවස්ථාවක්. අන්න ඒ අවස්ථාවට ඇලවිලා තිබ්බොත් මේ මොහොතේ අම්මා දකිවි. දැකෙන්නේ නේද? අන්න ඒ මොනක් අපි දැන් මම සී කළා මේ පුණ්‍ය අනුමෝදනා කරනකොට එයා මොකක් කරනවද? මම වෙනුවෙන් මාව සී කළා මේ දරුවෝ මේ පුණ්‍ය අනුමෝදනා කරනවා කියන තැනින් සතුට වෙනවා. ඒ චිත්තම් පුණාදීටි පුණ්‍යම් හදයන් පුණාදීටි පුණ්‍යම් කියන දැන හදවතේ හිතේ පිනා යාම සතුට වීම වෙනක් බඩපත් වෙනවා. ඒක නිකන් අපි මේ විදිහනකොට අපි මොනවා හරි වැඩක් කරාට පස්සේ අපි අපේ සී කළා මෙන්න මෙයා මේ හොඳ වැඩක් කරා කියලා ගිහම අපිට හිතේ සතුටක් ඇති වෙනවනේ නේ. අගේ කිරීමක් කරාම අනේ මේ දරුවෝ ගොඩාක් මහන්සිලා මට උදව් කරා ගොඩාක් කින් සිද්ධ වෙනවනේ කියලා කියන එකනේ අපි සතුට වෙන්නේ නේ. ඒකෙන් තමයි අපිට ජීවිතේ පුළු පන්නරයක් ලැබෙන්නේ. අපි අර අපි දිනීමක් කරන්නේ නේ. අනේ වගේ මලගේ ඥාති කෙනෙක්වත් දිනීමක් කිරීමක් වෙන්නේ මොකද්ද? මෙන්න මේ හිතේ හටගන්න පිනායම් කියන එක. ඕගොල්ලෝ අපි මේ වෙලාවේදී වෙන්නේ ඒක ඉදිරියට කිරීමක්. එතන මෙහෙම දැරි කියලා මේ පින කියන කාරණාව සිද්ධ වෙනවා. එතකොට අපි තේරුම් ගන්න එක එක දෙයක්. එකක් මේ සසර යන ක්‍රියාවලිය කාටවත් නවත්තන්නේ. ඒකෙදි අනාගතයන් තරම් දෙයක් නෑ. මේක බස් එකක යන ක්‍රියාවලියක් තමයි. හැබැයි ඒකේ සම්මුතිය දර ඔයගොල්ලෝ වරද්දගන්න එපා. ඒ කියන්නේ ඉන්නම් අපි අපේ අම්මා තාත්තට දරුවන්ට අපේ සම්බන්ධතාව තියාගන්න ඕනේ නෑ. මේවා ඉතින් අපේ මිනිස්සු අපේ කම් වෙන්නේ කියන දැනින් මේ දුරස්ථභාවය තියාගන්නත් එපා. හැබැයි දුරස්ථභාවය තියාගන්න එපා කවුරු බලද මේක තමන්ගේ මේ කියලා හිතන්නත් එපා. නැත්නම් අපි මොකක් කරගන්නවද? එක්ක හිතන මේක තමන්ගේ නමට ඕන විදිහටම තියෙන්න ඕන. එහෙම නැත්නම් හිතන මොකෝ මගේ නෙමෙයි කියලා ඒ දෙකම වැදගත්. අපි දැනගන්න ඕන සම්මුතිය වශයෙන් අපි මේ ලෝකේ ජීවත් වෙන අපිට මේ දේ ලැබිලා තියෙනවා. හැබැයි මේක ඇස්සේ අපිට පාලනය කළ නැති ගොඩක් දේවල් තියෙනවා. මේක දැනගෙන වැඩ කරන්න. ඒක දැනගෙන වැඩ කරනකොට යම් වෙනස් වීමකදී අපිට ඒක ඒ වෙන වැරදි පැත්තට වෙනස් වෙනනම් ඒක වෙනස් ඒක නවත්ත ගන්න පුළුවන් දේනවා. උසාවත් වෙනවා. හැබැයි අපිට බැරි වුණොත් තින් ඒක අපිට කරන්න දෙයක් නැහැ.
ඒක උත්සාහවත් වෙලා නේද දෙන්නු කරන්න දෙ. ඒක අපි පස්සට වෙනවනේ. උත්සාහවත් වෙලා නැතුව අපි ඒක මේ වෙන්නේ නේ. අපි උත්සාහවත් වෙලා බැරි වෙනවා කියන්නේ දැන් අපි මේ අම්මයි කියන්නේ දැන් අපි හරි දෙයක් නෙමෙයි මෙහෙම බලන්න. අපි දැන් මිනිස්සු ජීවත් කරවන්න උනන්දු වෙන්නේ කොයි කාලෙද? ලේදෙන බෙහෙත් අරගෙන කොහොම හරි ජීවත් කරනවා කියලා පටන් ගන්න කොතනද? අවුරුදු 60ක් 70ක් ගියාට පස්සේ අවුරුදු 60ක් 70ක් ගියාට පස්සේ අපි මේ මනුස්සයෙන් අපි උත්සාහවත් වෙන මොකක් කරන්නද? අවුරුදු 200ක් 300ක් ජීවත් වෙනා කියලා හිතන්නේ. දැන් මෙහෙම වෙනවද? මේ ලෝකෙ දෙන කොච්චර හොඳ බෙහෙතක් දුන්නාද? ඒ ආවිෂ කියන එක අපි දැන් අද කාලේ ආවිෂ අවුරුදු 80ක් නම් හිතන්නේ මොකක් වෙන්නේ නේද? ඒක දොස්තරලා නෙමෙයි බුදුහාඳුරා බුදුහාඳුරත් අවුරුදු 80 දී පිරුණා බෑනා. අපිට දැන් මේ නාන්තන බලන්න සල්ලි මනේක. නාන්තන බෑ. හැබැයි අපි හිතාගෙන ඉන්න අපේ අමතාත් වෙනින් අපි කරන්න ඕනේ එකම දේ මොකද්ද? ලැබුණාට පස්සේ ලොකුවට වියදම් කරලා බෙහෙත් තරහ දෙන්නේ කියලා. ඒක නෙමෙයි. සමහර දේවල් මේව නවත්තන්න බෑ. අවුරුදු 60ක් 70ක් ගිය මනුස්සය දැන් අන්න අපේ තාත්තා ඉන්න කොණේ අමාරු කොන්දේ අමාරු නෝ තියෙනවා. හැමදාම කියන කොන්දේ අමාරු කියලා. දැන් කරන්න දෙයක් නෑ. ඉතින් මේවා ආයි දැන් අම්ම තාත්තා තරුණ වෙනවා. තරුණ ඉන්නේ ඔය වයසද? ඔහොම තමයි දැන් කරන්න දෙන්නේ බෙහෙතේ තරම් දෙනවා. දැන් කරන්න දෙන්නේ වෙන වැඩ අනවශ්‍ය වැඩ කරන්න යන්න එපා. පරිස්සම් වෙලා ඉන්න. කුණි වැඩ කරන්න රොඩ් මේ වැඩ යන්නද පරිස්සම් වෙලා ඉන්න. දැන් ඔය වයසදී හැදුණොත් කරන්න දෙයක් නෑ. දැන් අපේ කොණ්ඩේ දෙනෝනේ. දැන් මොකද කරන්නේ? නවත්තන්න බලන්න. නවත්තන්න බඩයි ගාලා ඉතින් මොක පොඩක් පෙන්නන්න බලන්න. නමුත් මේක නවත්තන්න බෙහෙත් ගත්තා කියලා වැඩක් තියෙනවද? බෙහෙත් ගත්තට වැඩක් තියෙනවා. අරුදු මේ 8 දින 9 දින කොණ්ඩේ දෙන්න ගත්තා නම් මේක ලෙඩන්නේ. මේ වයදිර ගියාම කොණ්ඩේ දෙනකොට බෙහෙත්තර හරියනවා. වයදිර ගියාම කොණ්ඩේ ඉදෙනවනේ. ඒකට බෙහෙත් මේ ලෙඩරනේ බෙහෙත් ගන්නෝනේ. වයදිර ගියාම කොණ්ඩේ දෙනේ ලෙඩක්ද? ලෙඩක් නෙමෙයි ඒක ස්වභාවය. ඒක නවත්තන්න බෑ. ඒ නිසා කෙනෙක් මැරෙන කාල සීමාවක් තියෙනවා. ඒ කාල සීමාවෙන් පස්සේ කෙනෙක් ජීවත් කරවන්න බෑ. අපි ගන්න උත්සාහයක් මොකක් වෙනවද? නිරන්තර ක්‍රියාව. ඒ කියන්නේ මැරෙන දේ නිකන් ඉන්නේ කියන එකද? එහෙමත් නෙමෙයි. නමුත් අපි දැනගන්න ඕන මනුස්සයෙක් උපරිම ආයු කාලේ ඔච්චර කියන එක දැනගෙන අපි ඒක උදව් කරලා කරන්න ඕන. එයා දොස්තර කියන වැඩේ නෙවෙයි දැන් අර සමාජ දොස්තර මන්ත්‍රී කියනවා දැන් ඉතින් ගිහලා කාලේ විතර හදටින් ඉන්නේ. ලෙඩ ටයිම් කරගෙන බැලුවොත් කියන්නේ එහෙමනේ. නේ? එහෙමදක් නෙවෙයි මම කියන්නේ. ඒ වෙනුවෙන් කළ යුතු දේ කරන්න ඕන. හැබැයි අපි එක දෙයක් දැනගෙන ඉන්න ඕන. මේ මනුස්සය සදාකල් ජීවත් වෙන්නේ. අම්මා තාත්තා වගේම අපිටත් එහෙම තමයි. ඒස මෙන්න මේ අවබෝධය කියන කාරණාව අරගත්තුකින් අපිට මේ සම්බන්ධව යහපත් පැත්තකින් හිතන්න පුළුවන්. ඒක නිසා යම්ක උදව්වක් කරන්න පුළුවන්. එහෙම නැතුව මේ කෙනෙක් හිත හිතා දුක්ුණේ කියන එකක් වෙනවද? කිසි ප්‍රතිඵලයක් එන්නේ නැහැ. නේ? ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක කරන කළ යුතු දෙයක්. නැමෙ නොකළ යුතු තමයි අපි කරලා තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ ලෝකෙ විසඳන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ උත්තරයක් නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒ අපි මිනිස්සු මොනේ? බුදුහාම කියන්නේ ලෝකෙ දුක පවතින්නේ මොනේ කම නිසා? ඒ තමයි මොනකම කියලා කියන්නේ මේ ලෝකේ තියෙන උත්තරයක් නැති ප්‍රශ්නයක්. අපි ජීවිත කාලේ දැන් මේ අපි ජීවත් වෙන එක මොකද කරන්නේ? මෙන්න මේ උත්තරයක් නැති ප්‍රශ්නෙට මොකක්ද කරන්නේ? උත්තරම ජීවිත මේ ජීවිත වෙන එක මොකද? උත්තරයක් නැති ප්‍රශ්නෙට උත්තර වෙන කාද ඔබ ලැබෙන්නේ? උත්තරය. තවම හොල දැක්ක තමයි. ජීවත් වෙලා ඉන්න මිනිස්සු නම් වෙලක් නෑ. මැනේජර් නිසා තමයි වෙලක්. ඒ නිසා අපි අද නැතුවනේ හෙළ ලැබෙයි කියන දැනීම මොකක් කරනවද? මෙන්න මේ උත්තරය නේද ප්‍රශ්නෙට? උත්තර. ඕක තමයි අපි ජීවිතේ. ඒ නිසා කියන්නේ දුක්ඛේ ලෝකෝ පටිච්චිතෝ. මෙන්න මේ දුකම තමයි ලෝකෙ පවතින්නේ. හැමදාම අපි ඉන්නේ මොකක්ද? අසහනෙ. ඒ කියන්නේ මොකද? අසහනෙන් ඉන්නේ උත්තරයක් නැති ප්‍රශ්නෙට උත්තර ලැබෙන නිසා. දැන් ප්‍රශ්නේ තියෙන දැන් මේ උත්තර කොහේකද හොයලා හරි දැන් මේක මුලින්ම කියලා දෙන මේ ප්‍රශ්න මොනවා ප්‍රශ්නේ කියලාද? මුලින්ම කියලා දෙන මේ උත්තරය නැති ප්‍රශ්නයක් කියලා. දැන් අපි මොකක් කරන්න හදනවද? උත්තර හොයන්න හදනවා. දැන් කොච්චර හේවුවත් මේකින් උත්තර ලැබෙනවද? ලැබෙන්නේ ලැබෙන්නේ නැති හැම වෙලාවෙම මේනේ සහනේ දසහනේද? අසහනේ නෝ. ඒ නිසා මේ ලෝකේ අසහනේම පවතින්නේ. අසහනේ පවතින්නේ මෙන්න මේ උත්තරයක් නැති ප්‍රශ්නේ තව උත්තර හොයන්න යාම. හැබැයි බුදුහාමුදුරු කියන එක දෙයක්. මොකද්ද? උත්තරයක් නැති ප්‍රශ්නෙට උත්තර හොයන එකද කරන්න ඕනේ උත්තරයක් නැති ප්‍රශ්නයක් කියලා තේරුම් ගන්න එකද? තේරුම් ගන්න ඕනේ දුක්ඛ සත්‍යද බුදුහාමුදුරු කියන දුක දැන් දුක්ඛ සමුදය නිරෝධ මාර්ගය කියලා කියන්නේ. දැන් අපි හැමෝම කරන්න දන්නේ දුක මොකක් කරන්නද? දුක නැති කරන්න හද කොහොමවදා කරන්න බෑ. දුක නැති කරන්න බෑ. ඒ කියන්නේ උත්තර නැති ප්‍රශ්නට උත්තර හොයන්න බෑ. දුක මොකක් කරන්නද? දුක අවබෝධ කරගන්න. දුක හටගන්නේ මෙන්න මේ නිසා කියන එක තේරුම් ගත්තම
දුක හට නොගෙන බව දෙනවා එච්චරයි මේ ලෝකේ කරන්නේ දෙන්නේ එකම එක දේ එච්චරයි නම් මිනිස්සු උගත් නොගත් හැමෝම කරන්නේ මොකද දුක නැති කරන්න පුළුවන් දේ දැන් ඕනම දේ මාන්දර පටන් ගන්න දේ හැඳ වෙනකම් මොකද කරන්නේ දැන් අපි හැමෝම කරන්නේ මොකද දුක නැති කරන්න උත්සාහ කරත් දැන් මේ කරන්නේ මොකද අමරිතේ දුක නැති කරන්න මේ උත්සාහ කරනද මේ බණ කියන්නේ මොකද අම්ම නැති වෙලා ඒ අම්මට කරදරයක් ප්‍රශ්නයක් එකනේ අම්ම නැති කරාට තැනක ඇදීගෙන අපේ හිතේ දුකක් තියෙනවා ඒ දුක නුඹ කරන්නේ නැද ඒ දුක නැති කරගන්න බැරි නේ සහවදී මේක කවදාද ගන්න තේරෙන්නේ අපිට දාන දෙන්න ඕකට දුක හටගෙන දෙන දුක නැති කරගන්න දාන දෙන්න ඒ කියන්නේ දාන දෙන්නේ පරිණත වෙන්නේ කියන්නේ මේ මේ ධර්මදේශන ඇතුළතදී කියපු කාරණාව තේරුම් ගන්න මේ සබදාහක න්‍යායක් පවතිනවා අපිට වෙනස් කරන්න පුළුවන් දේකුත් බැරි දේකුත් තියෙන මේ බැරි දේ වෙනස් කරන්න බැරි දේ වෙනස් කරන්න යාමම තමයි උත්තරේ නැති ප්‍රශ්නෙට උත්තරය වෙන්නේ. ඒක කවදාකවත් හොයන්න බැරි දෙයක්. වෙනස් කරන්න බැරි දේ කවදාකවත් වෙනස් කරන්න බැහැම තමයි. අපි හදන දේ වෙනස් කරන්න බැරි දේ මොකක් කරන්නද? වෙනස් කරන්න පුළුවන්. අන්න ඒක. නිසා අපිට දුක හිතේ තියෙන්නේ. පැහැදිලිද ඔන්න කියන කාරණා? ඒ නිසා අපි තේරුම් ගන්න ඕන අපිට වෙනස් කරන්න හැකි දේ වෙනස් කළ නැහැ කියන වෙනස් කරන්න බැරි දේ උත්තරයක් නැති ප්‍රශ්නෙට උත්තර හොයන්න යන්නේ පා යොත් අමාරුවේ වැටෙනවා මිසක කොහොමද උත්තරේ මිරිඟු හොයාගෙන යනවා කියලා උපමාවක් කියන්නේ මිරිඟුයි කියලා මිරිඟුද හොයාගෙන වතුරද වතුර හොයාගෙන යන්නේ මිරිඟුද වතුර නෑ ඒ නිසා කවදාකද තේමාවට සහනයද ලැබෙන අසහනයද අසහනයක් ලැබෙන ඇයි මිරිඟුයේ වතුර නැති නිසා නමුත් පේන්නේ මොනවද වතුර එතන තියෙන්නේ මොකද්ද මිරිඟුවක් පේන දෙයක් නෑ නැති දෙයක් පේනවා තියෙන තියෙන දේ පේනවද අපිට තියෙන දේ පේන්නේ තියෙන දේ පේනවා නම් අපිට පේනොත් මිරිඟුව මිරිඟුවද අපිට පේන්නේ වතුරද වතුර පේන්නේ වතුර තියෙනවද එතන නැති දෙයක්මයි පේන්නේ තියෙන මිරිඟුව තියෙන මිරිඟුවද පේන්නේ වතුරද පේන්නේ නැති වතුර පේනවා තියෙන මිරිඟුව පේන්නේ එනිසා අපි නැති කීවි තියෙන මිරිඟුව දකින්නේ නැතුව නැති වතුර හොයාගෙන යන ඔය මොකද උත්තරයක් නැති ප්‍රශ්නෙට උත්තරේ මොකද නැති දෙයක් ඇති විදිහට පේනවා. එතකොට අපි හොයාගෙන යන්නේම පේන දේ. පේන දේ තියෙන දේ නෙමෙයි. ඔය පේන දේ කවදාකවත් හොයන්න බෑ. මිරිඟුවද කවම කවදාකවත් වතුර හොයන්න බෑ වගේ. උත්තරයක් නැති ප්‍රශ්නෙට උත්තර හොයන්න බෑ වගේ. මෙන්න මේ හිතේ හටගන්න දුක තේරුම් ගන්නවා විනා මේක නැති කරන්න. නැති කරන්න තේරුම් ගැනීම තුළ මේකේ දුකක් ඇත්තරම නැහැ. මෙතන වතුරක් මේ ඇත්තරම. අපි දැන් හැවිලා ඉන්නේ මොකේද? වතුරට දුක කියන එක වතුර වගේ කියලා හිතන්න. අපි දැන් මේ ප්‍රශ්නයක් හදාගෙන තියෙන වතුර නිසා. සත්‍ය වශයෙන්ම මෙතන වතුර තියෙනවද නැද්ද? සත්‍ය වශයෙන්ම මෙතන වතුර නැහැ. සත්‍ය වශයෙන්ම මෙතන දුකක් නැහැ. අපි දැන් දුක මොකක් කරගෙනද? දුක අපි නිර්මාණය කරගෙන. එතන තියෙන්නේ මිරිඟු. එතන තියෙන්නේ දුක නෙමෙයි. එතන තියෙන්නේ සබදාහක න්‍යායක්. මෙතන තියෙන්නේ සබදාහම. ඒ සබදාහම අපි තමයි මිරිඟු වතුර කරගෙන වගේ සබදාහම අපේ කරගෙන අපි එක එක දේවල් උපදි හදාගෙන ඒ හදාගත්ත එකේ තමයි මොකක් තියෙන්නේ දුක තියෙන්නේ දැන් දුක ලෝකෙ දෙන ගත අපේ හිතේ හදාගත්ත එකක්ද හිතේ හදාගත්ත දැන් ඒක ඉතින් අපේ හිතම තේරුම් අරගෙන නවත්තනවා විනා මේ ලෝකෙ වෙන කාටවත් උරුමයි නවත්ත ගන්න බැහැ ඒක නවත්ත ගන්න තමයි මෙන්න මොකද්ද සබ්බ දාන ධම්ම දාන චිනාති සියලු දානයන් පරදවල කුතුම්ම දානිය කාට හරි උදව් කරනවා නම් මෙන්න මේක වෙන හැටි මෙන්න මේ දුක හටගන්න හැටි කියලා දෙන්න දැන් මේකමද කියලා දෙන්නේ අපි මේ කෙටි වෙලාවක් ඇතුළත කියලා දෙන මේක පොඩා පුරුදු 50ක් ඇතුළත තියෙන දෙයක්. මේක හේතු කාරණා පැහැදිලි කර කර පෙන්න පෙන්න කියන්න පුළුවන්. මොකද අපිට දැන් දැනගත් පැයක් කමාරක් විතර තියෙනවා. ඒ නිසා අපිට ඇච්චර වෙලාවක් ගන්න බැරි නිසා කෙටියෙන් අදහස් කරගන්න මෙන්න මේ ලෝකය ගැන ඉගෙන එකක්. මේ ලෝකය අපිට වෙනස් කරන්න හැකි නිසා මේකේ දේවල් තියෙනවා කියන එක තේරුම් ගන්න. ඒ නිසා සබදාහමික දේවල් වලට අපි එරෙහි වෙලා හරියන්නේ නැහැ. ඒවට ඇඬුවයි කියලා නවතින්නේ නැහැ. ගන්න නැත්නම් බැ. එනිසා අපි ඒ වෙලාවට මුහුණ දෙන එක විනා වෙන කලින් දෙයක් නැහැ. එනිසා බුදුහාමර කියනවා හොඳ සිතිවිලි මනෝ කුඹංගමා දමා මනෝ සිත මනෝ මය කරගෙන මනසාදී පසන්නේ නැහැ බාස්තිවා කරෝතිවා තතෝනම් සුඛමං වේති ඡායාවන පායනි අන්න යහපත් සිතිවිල්ලෙන් අපි වෙනස් කරන පුළුවන් දේ ඔච්චරයි මොනවාද හිත වෙනස් කරගෙන අනි සිතිවිලිද පරම්පරා වෙනස් කරගත්තොත් අපිට ඒකින් Tamanටත් යහපතක් කරගෙන තව කෙනෙකුටත් මාත් කරන්න පුළුවන් උදව් කරන්න පුළුවන් දැන් මේ අම්මට උදව් කරන්න බලන අපේ හිතේ යහපත් සිතිවිලි පරම්පරාවක් අපි උපදවාගෙන තියෙනවා නම් මේ අම්මට මේ සිතිවිලි පරම්පරාව මම කරන්න බලන්න බලාපොරොත්තු වෙන නම් දෙන්න පුළුවන් වෙන දෙයක් දෙන්න බැහැ
එනිසා මේ වෙලාවේ අපි ඒ දැනුනවල මේ අවබෝධයක් යන ලැබුණා නම් ඔන්න ඕක මොකක් වෙනවද මේ ක්‍රියාවලිය පිළිබඳ අවබෝධය ලැබුණ ඔන්න ඕක පිනක් කුසලයක් වඩ පත් වෙනවා ඕක තුන තමයි ජීවිතේ මාක් වෙනවා වෙනවද යම් පරිවර්තනයකට යහපත් දෙයකට යහපත් දිශාවට යොමු වෙනද මේ දැක්මෙන් ඔන්න පින නිසා මිනිස්සු මාක් වෙනවා කියනද යහපත් වෙනවා ඔන්න ඔය යහපත අම්මට ආශිර්වාදයක් වෙනවා අනුමෝදන් කරන්න ඔන්න නැතුව නිකම්ම අහගෙන ඉඳලා මෙතන නැගිලා ගියා කියලා. ඉතින් සිද්ධ වෙයිද? එහෙම වෙනත් වෙන්නේ. ඔන්න ඔය පිනක් අනුමෝදන් කරගන්න. ඔන්න ඔය දෙයක් අවබෝධ කරගත්තා නම් මට කියන්න පුළුවන් මොකද මගේ මේ අවබෝධය මම මේ අහපු දේ අවබෝධයෙන් ලබාගත්ත පින. මෙයාමට අනුමෝදන් වෙනවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ නිසා අපි මීට වඩා ධර්මදේශනාදී කරන්න තියෙනවා. ඒ නිසා අපි මේ වෙලාවේ කල්පනා කරගමු. ඔය අපි කතා කරපු විදිහට මේ අම්ම නැති වෙලා අපේ පින් බලාපොරොත්තු වෙන උත්පත්ති ලැබුණ ඉන්නවා. අපේ යුතුයකම හැටියෙන්නේ අපි දරුවෝ හැටියට ඥාතීන් හැටියට සහෝදර සහෝදරයන් හැටියට එල් සීමාවතී ආදරණීය මෑණියන්ට මේ පින් අනුමෝදන්ලා ඉතුමීගේ භවගාමී ජීවිතේ සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක කර ගැනීම සඳහා මේ ධර්ම ශ්‍රවණ ආනිසංස බලයෙන් හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අපි දන්නේ නැහැ මේ ඇතුමේ කොයි දණේක උත්පත්ති ලැබලා සිටනවද කියන්නේ. නරක දණේක යම් කිසි අතවැරදීමක උත්පත්ති ලැබලා සිටනවා නම් ඒ නිදහස් වීමටත් යහපත් දණේක උත්පත්ති ලැබලා තින් බලාපොරොත්තු වෙන තැනක ඉන්නවා නම් ඒ සැපත වඩා වර්ධනය කර ගැනීමටත් ආදරණීය මෑණියන්ට එල් සිරිමාවතී මෑණියන්ට මේ උදාරෝ විශේෂ ශක්තියින් හේතු වේවා වාසනාව වේවා. ඒ වගේම එතුමේ ජීවන්ත රැඳෙන කාලය තුළ ගොඩාක් තින් දහම් සිද්ධ කරගෙන තියෙන දාර උපහාඳුරුත්ව ඒ විහාරස්ථානය සුර කරගෙන බුදුන් බුදුහාඳුරු කෙරෙහි ගෞරවයෙන් ඉන්නේ අර කියන්නේ බුදුහාඳුරු කෙරෙහි අල්ප මාත්‍ර ගෞරවයක් එක සිටිනillaක් හරි උපදිනවා නම් මේ ඒක ජීවිතේ වෙනසක් කරනවා කියලා නේ සසර ගමන යහපත් කරනවා කියලා. ඉතින් එතුමිය ඒ බුදුහාඳුරු කෙරෙහි ධර්ම ගෞරවයෙන් ඉඳපු කෙනෙක් අසාරය දැන් මේ තාන මේ දත්තපු මහන්සේ අපි කියුවා යාව දෙකක් බාරගෙන උදේ දානෙ කියන්නේ දානෙ වෙනම බාරගෙන දානෙ කරලා තියෙනවා. සන්නාමාලි සෛත්‍ය රාජනෝගේ වරදෙක වරදෙකක් වන්දනා කළා තියෙනවා. ශ්‍රී මහබෝධිනාථ අම්මා ඒ අක්ක ජීවිත අතරේ ඉඳිත් මේ සාර්ථකව තියෙන්නේ. ඔරෙන් ඒ වගේ දේවල් සිහිදුනා. අර වගේ තැන්කේ දුනා. අපිට අවුරුදු 200ක් ජීවත් කරන්න බෑ. අම්ම වයසට ගිහිල්ලා ඒ දුර්වල වෙන එක නවත්තන්න බෑ. තරම වෙන්නේ නෑ. කොහොමද දුර්වලෙන් දහක් මැරෙන්න යනකොට ඒ කාල සීමාව යනකොට ඒක කොහොමද දැන් ඔච්චර මේ පොර දැම්ම ආයෙක තරම වෙන්නේ. ඒ සබල දහම්ගෙන නමුත් අපෙන් කෙරෙන යුතුකම අපේ අම්ම කියන දැනින් අපි කරන්න ඕන යුතුකම් ගොඩාක් දේවල් කළද ඒ නිසා ඔයගොල්ලෝ දුක් වෙන එක අම්මට ප්‍රයෝජනෙකුත් නැහැ ඔයගොල්ලන්ට ප්‍රයෝජනෙකුත් නැහැ. ඒ නිසා අපි වෙන්න ඕනේ නෝනින් කල්පනා කරලා මේ වැඩේ කරන්න ඕනේ. නෝනින් කල්පනා කරලා ඒ සිද්ධ වෙච්ච සබඳන් විනයයි අපි නවත්තන්න බෑ. අපි අමරණී කල යුතු යුතු තමයි ඒක. ඉදිරියට කරන්න අපි යහපත් වෙන්නේ අම බලාපොරොත්තු වෙච්ච ලෝකේ නිර්මාණය කරන්න අපි උනන්දු වෙන්න ඕනේ. ඒ නිසා අපේ යහපත රැකගෙන අම්මට ආශිර්වාදයක් කරන එක කල යුතු වෙන්නේ. ඒ නිසා පසු පශ්චාත්තාපයේ කිසියම් වෙන්නේ නෑ. නෑ ඔබලා ඔබලා යුතු කන්දේ කරලා තියෙන සමහර දේම දරුවෝ ඉන්න දෙමම් කියන්න හරගන්න නැතුව උදව් කරන්න නැතුව නේද? දරුණත් හොයන්න නැතුව බලන්න නැතුව ඉන්න. එහෙම මැරිලා ඒ දෙමෝගේ දරුවෝ දෙක වයින් ඉන්න ඉච්ච වෙලාවල වලට කියන උන් දෙය අම්මා දැන් අය කියමු ස්පිතාලේ ඉන්නලා මම ගියා සමාජලාට මට මම දැන් අසංගමන්ත කිව්වට පස්සේ කිව්වනේ ආර දුක් විඳ වෙන ඊට වඩා අර එහෙම මොකද්ද සේරයින් බටේ ගහන්න ගිහින් එදා මම හිටියම ඉතින් 6-7 තැනක් ගිද්දනේ ඉතින් අර ඒ දුක් විඳ වෙදී ඉන්නවට එතන ඉන්නවට වැඩිය ඒ නැතිලා වෙනත් ආත්මාවෙන් ජීවත් වෙනවා ඒක හොඳයි. දැන් අපිට පේන අපේ අම්මා පිට නැතුව නේද කියලා. නමුත් ඒ අම්මට තියෙන වේදනාව ටික නේද? අනිත් වෙනත් භාවයේ මනුෂ්‍ය ආත්මයක දරුවෙක් කියලා හිතන්නේ කියන්නේ කොහොමද? දැන් එයා ආයි නිරෝගීවත් කුංචි දරුවෙක්. එතකොට අපිට දැන් අපි හිටියේ දෙලෙක් වෙනවා. වයසට ගිහින් නේද? දැන් ආයි අපිට වෙන මනුෂ්‍ය ආත්මයක. එයා නිරෝගීවත් කුංචි දරුවෙක් බවට පත් වෙනවා. එතකොට ආයි මේක අර අලුත් වෙනවා. සර්විස් කරනවා. එතකොට එහෙම නම් අපිට දුක් වෙනදලු සතුට වෙනදලු. දැන් අපි දුක් වෙන්නේ අපි සතුට වෙන්නේ අර දුක් නිවිදන්නේ මෙතන හිටියනම් කියලා දැන්.
संकल्पय यथार्थ वशन पावती ऐसा पश्चातापेन अडन इंजक्शन कर चेतना डीजल वाहन वाहन दुआ डीजल दिव्य लौकिक दिव्य लौकिक उत्पत्ति जीवत्म उत्पत्ति समाधानी मेरे दिव्य लोक
ආශි දික් වෙන්නේ හොඳයි. ඒකෝට හොඳද නරකද කියන එක තීරණය දෙනවනේ. ඒ දැනට අරම. එතකොට දැන් අපිට අපි බලන්න ආශි දික් වෙනවද කිරි වෙනවද කියන එක දැන් අපි කේන්ති ගන්නවා කියන්නේ. සමහරවිට කේන්ති ගත්තාම මාද ගන්න තියෙනවා. තරහ කරගෙන බද්ද වෙයි කියලා තියෙනවා. අන්න එහෙම හිතේල් එකේ මරණ මොකක් වෙනවද? දීර්ඝ ආශක් තියෙන. දැනුත් ප්‍රතිරව. පෙරේත ලෝකික පැදලම දීර්ඝ ආශක් තියෙන. ඇයි? එයාගේ සිතිල්ල තාම දීර්ඝ කාලයක් පවත්වන. සමහරවිට කේන්ති යන මේ වගේ ලෑ වෙනවා ඉවරයි. මේ කේන්ති කියන්නේ සුට්ටකින් ඉවරයි. ආයි හොඳයි. ඒ මොකක් කරන්නද? මේ කේන්තිය ඉස්සරහ ජීවත් කරන තරම් හිතේ නරක සිතිවිලි හිතේ නැහැ. නැතිනොත් ඒක ඒ තරම් ඉස්සරහ ජීවත් කරනවා. ඒ තරහ ජීවත් කරවන්නේ. ඒ කියන්නේ මොකද? එයාගේ නරක සිතිවිල්ලට ආවිෂ අඩුද වැඩිද? අඩු. නරක සිතිවිල්ලට ආවිෂ අඩු වෙච්ච ගමන් අන්න ඒ අඩු ආවිෂක් තියෙන නරක සිතිවිල්ලකින් උත්පත්ති ලැබුණ මොකද වෙනවද? ඒ සිතිවිල්ල ජීවත් කරවන්නේ. බැරි වෙනවා. බැරි වෙච්ච ගමන් එයාට දැනෙන ආයෙත් පෙතරේට පොද සිතිවිල්ලත් ඕකම. ඒ නිසා මේ විෂය හරි පුළුල් අපිට ඉවරයක් කරගන්න බැරිද? එහෙනම් දුක්ඛීත දේවල් නේ අවසාන සිතිවිල්ල වැරදිලා ගියයි කියලා කියන්නේ එදෙනින් අපි කරමු ජීවිතේලු සියලු දේ ඉවරයි කියන එක. අවසාන සිතිවිල්ල වැරදිලා ඒක ජීවත් කරන අපසල අපිට වැරදෙන් නරකම කියපනේ කියන්නේ. ඒ නරක ළඟින් ගොඩදලා ඉදිද්දි ඒ නරක තැනක ජීවත් කරන තරම් නරක පින් අකුසල් ටික ගොඩක් නැති වුණා නම් එතන ජීවත් කරන්නේ. දැන් අපි රටට ගියා කියන්නේ අපි ඇමරිකාව යන ජීවත් වෙන ඩොලර අරන් යන්න ඕන. අපේ ගාව තියෙන ඩොලර ටික වෙච්ච ගමන් අපිට එහෙ සතුටින් ජීවත් වෙන්න බැරි වෙන හින් එළියට එන්න වෙනවා. අර ඒ වගේ. ඒ කියන්නේ ඒ මුදල් ඒකකයේ එහෙ තියෙන ප්‍රමාණයට විතරයි අපිට පුළුවන්. එහෙ ජීවත් වෙන්න පුළුවන්. ඒක ඉස්සරහ යන්නේ. ඒ වගේ. නිරේකට ගියොත් අකුසලේ තියෙන. තාම ජීවත් වෙනවා. ඒක නැති වෙච්ච ගමන්. එතන ආශිර්වාදයි. ඒක කියන්නේ දිව්‍ය ලෝකේ දෙවියන්ගේ පින් ඉවරනාට පස්සේ ඩාඩි දාන්නේ කියලා. මොකක් වෙනවද? එහෙන් චුත වෙලා යනවා. ඒ පින් ඉවරේ තියෙන චුත වෙලා යනවා. ඉතින් ඒකම තමයි අපායේ. මේ තිසර ලෝකේ පුතේ කියන්නේ. ඒ අපසර ඉවරන මොකක් වෙනවද? එදෙනින් ඉකලා යන දැන් යනවා. ඉතින් සමි. එහෙම ඉඳලා අපි සදාකාලික නිරේව සදාකාලික දිව්‍ය ලෝකේ සදාකාලික මනුස්ස ලෝකේ කවුරුත් ඉන්නේ. ඉතින් එහෙම විහාර මෙහෙන් එහාට මේ යන ගමනක් තියෙනවා. ඒ නිසා අපිට ඒ හිතයයි කියලා ඒක කොච්චර කාලයක් තියෙනවද කියලා කියන්න බෑ. ඉන්දියා කිවිල පවත්වන ස්වභාවයත් එක තමයි අවශ්‍ය කෙනෙක් තියෙන්නේ. ඒ නිසා අපි මේ වෙලාවේදී අපි යම්ම පින් බලාපොරොත්තු තැනක ඉන්නවා කියන උපකල්පන ඉඳගෙන අපි එතුමේ පින් අනුමෝදන් කරමු. මේ අනුමෝදන් කරගත්ත නැත්නම් මේ සිද්ධ කරගත්ත අවදානෝ කුසල ශක්තියේ එතුමේ අනුමෝදන් වල එතුමේගේ භවගාමී ජීවිත සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. යහපත් ජීවිත ලබා ගැනීමට යම්සි ජීවිතයේ අඩුපාඩුවක් නැත්නම් ලැබුණු ආශිර්වාදයේ යම්සි අඩුපාඩුවක් ආහාර පාන ආදීන් හෝ වස්ත්‍ර ආදීන් හෝ වෙන දෙනෝගින් හෝ මොනම දෙයක අඩුපාඩුවක් තියෙනවා මේ බුදු පරිස්කාර නැත්නම් මේ ගිලම්පස දැහැ ගිලම්පස පූජා කිරීම ඒ වගේ බුදු දඥාන්සක මල් පූජා කිරීම පාන සුදුරු ගිලම්පස පූජා කිරීමේ ආනිසංස බලයෙන් එතුමියට කිසියම් අඩුපාඩුවක් නැතුව යහපත් ජීවිතයක් ගත කර ගැනීම සඳහා මේ උදාර උපස ශක්තිය හේතු වේවා වාසනා වේවා කියන සාදු ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඊට හේතුදී මේ පරලෝකියකු ඒපියානන් එල් කරෝනි ස්වාමි ඒපියානන්ටත් මේ දින අනුමෝදන් වේවා. එතුමාගේ භවගාමි ජීවිතය සුඛී සුවපත් භාවයට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු මේ වෙලාවේදීම. ඒ වගේම එච්.ජී. අනෝමාමේනියන් රෝගාතුර ඉන්නේ එතුමියට නිරෝගී සම්පන්නිත ජීවිතයේ දීර්ඝායු සම්පන්නිය උදාකර ගැනීමට මේ ධර්ම ශ්‍රවණාංශය බලේ හේතු වේවා වාසනා වේවා. අපනමි යම්තා ඥාති පිසක් අපි දන්න නොදන්න යම්තා ඥාති කෙනෙක් පින් බලාපොරොත්තු සිතනවා නම් ඒ සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවා. අවසාන වශයෙන් අපේ ආදරණීය මෑණියන් එල් ශ්‍රීමාවතී ආදරණීය මෑණියන්ට මේ පින් නෛත්‍රිය උතුණින් එතුමියගේ භවගාමී ජීවිත සුඛී සුවපත් භාවයට පත් වේවා. ඒ වගේම කරෝලි සාන්තියනාට දුරු බලක පරම්පරාගත සියලුම ඥාතීන්ට සියලු දෙවි දේවතාන් වහන්සේලාට අප සෑම දෙනාටම ඒ දැන රෝගාබාධ ප්‍රසන්න ඒ අනුහාමි ආදරණීය මෑණියන් ද්‍රව සෑම දෙනාටම මේ උතුම් ධර්මය අවබෝධ කරගෙන සසලකට කර ගැනීම සඳහා මේ ධර්ම ශ්‍රවණාලි සංස බලයේ හේතු වාසනා වේවා කියලා සාදුනා. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං.